මේක ප්‍රථමයෙන් මෙයට නවහරාදී පුදුගුණාතරින් ලෝක විද්‍යාවාදී ගුණයන් පිළිබඳවයි දේශනාවක් ඉදිරිපත් කළේ. මනසාද අනුත්තරෝ පුරුෂ ධම්ම සාරති කියන බුද්ධ ගුණය ගැන සරල දේශනාවක් ඉදිරිපත් කිරීමට අදහස් කරන්නේ සාවධාන හොඳින් අහන්න. අනුත්තර කියන්නේ බුදුරජාණන් වහන්සේට වඩා ශ්‍රේෂ්ඨතර වූ උත්තරීතර වූ කෙනෙක් මේ ලෝකේ නැති නිසා. ඒ නිසා තමයි උන්වහන්සේ අනුත්තර වන්නේ. උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණාට පසුව මම කාට අපෝපස්ථාන කරමින් කරු බොහොමන් කරමින් මාගේ ගුරුවරයා වශයෙන් සැලකනවාද කියලා බලන විට උන්වහන්සේට පෙනුණා දෙවියන් බ්‍රහ්මයන් මානව සහිත සම්න බ්‍රහ්මයන් සහිත මේ ලෝකයේ කිසිවෙක් තමන් උන්වහන්සේගේ සීලස්කන්ධය හා සමාන සීලස්කන්ධයකින් සමන්නාගත වූ කිසිවෙක් නැති බව. ඒ වගේම උන්වහන්සේගේ සමාධිය ප්‍රඥාව විමුක්තිය විමුක්ති ඥාන දර්ශනස්කන්ධ වැනි ගුණයන්ගෙන් සමන්නාගත වූ කිසිවෙක් මේ ලෝකේ නැති බව උන්වහන්සේට පෙනී ගියා. එම නිසා උන්වහන්සේ තමන් වහන්සේ විසින් අවබෝධ කරගන්නා ලද ධර්මයේ ගුරුතන ද්වේතා සබාගත්තා. මේ සීලස්කන්ධය, සමාධිස්කන්ධය, ප්‍රඥාස්කන්ධය, විමුක්තිස්කන්ධය, විමුක්ති ඥාන දර්ශනස්කන්ධය කියන කරුණු පහ මහා ගුණකඳු පහක්. උන්වහන්සේගේ සීලස්කන්ධය ගැන ඉතා කෙටියෙන් අපි කරුණු කිහිපයක් සලකා බලනවා නම් උන්වහන්සේ පාරමී පූර්ණය කරන බෝධිසත්ව මූලයේදී සීලේ පූර්ණය කළේ සීල පාරමිතාවක් වශයෙන්, සීල උපපාරමිතාවක් වශයෙන් සහ සීල පරමත්ත පාරමිතාවක් වශයෙන් තමන්ගේ ජීවිතයේ යද්දී පවා ආරක්ෂා කරගෙන උන්වහන්සේ තමා සමාදන් වූ සීලය රැක්කා. මේ ඇයට හැකියාව තිබෙනවා දැන් කියවන්නට බුද්ධ වංශ පාළියේ තියෙන චර්යා පිටකය කියලා කොටසක්. ඒක කියවන්න මේ කල්පේ පුරා පමණක් බුදුරජාණන් වහන්සේ විසින් දසපාරමී ධර්මයන් පූර්ණය කළ ආකාරයේ දැක්වෙනවා. භාවනා කරලා පමණක්ම ප්‍රමාණවත් නැදී. මොකද සෑම කරුණක්ම භාවනා තුළින් කෙනෙකුට අවබෝධ කරගන්නට අපහසුයි. එතකොට එම නිසා එවැනි පොත්පත් පරිශීලනය කිරීමත් සුදුසුයි. ඒ තමන්ගේ අවබෝධයෙන් හරියට උන්වහන්සේ දසපාරමී ධර්මයන් මේ කල්පේ පුරා පමණක් පූර්ණය කළේ කෙසේද කියන කාරණාව හරියට තේරුම් යන විට තමන්ගේ නෙත් වලින් කඳුළු වැස්සෙන තරමට හදවත තුළින් උතුර ශ්‍රද්ධාව කළා යන ආකාරය දකින්නට පුළුවන්. අසීත ශ්‍රද්ධාව තමාගේ సంతානය තුළින් ජනිත වෙනවා. ඒ කරුණු තමා අවබෝධයකින් යුතුව කියනවා නම් එතකොට උන්වහන්සේ චර්යා පිටකයේ දැක්වෙන විවිධ කරුණු වලින් එක් අවස්ථාවකදී උන්වහන්සේ දක්වනවා සීල වීතික්කමෝ මයිහන් පටවි උබ්බත්තනාවිය. මගේ ශිල්පදයක් කඩකිරීම කියන එක මට හරියට තේරෙන්නේ පොළොව අනිත් පැත්තට පෙරලන්නා වැනි වැඩක් කියලා. කොයිතරම් බැරෑරුම් වශයෙන් උන්වහන්සේ සීලය ආරක්ෂා කළාද කියලා කල්පනා කරලා බලන්න. ඒ වගේම උන්වහන්සේ එක් අවස්ථාවකදී තවත් අවස්ථාවකදී ප්‍රකාශ කරවදාලා කාමං විජ්ජතු යංකායෝ දේව විකිරියතු නේව සීලං පබින්දේයං විකිරන්තෝ බ්‍රහ්මන්‍යා. මගේ කය ඒකාන්ත වශයෙන් බිඳියේවා, මේ කය විසිරියේවා. හරියට බොල් දී ටිකක් හෝ දහයියා ටිකක් මහත් වූ හුලකට විසිරී යන්නාසේ මගේ කය සුණු විසිරී ගියත් නේව සීලං පබින්දේයං මා ආරක්ෂා කරන මේ සීලය මම කඩ කරන්නේ නැහැ කියලා ජීවිත පරිත්‍යාගයෙන් ජීවිතේ නැති යද්දී පවා උන්වහන්සේ සීලය ආරක්ෂා කළා. ඒ බෝධිසත්ව මූලයේදී කරන ලද පාරමී ධර්මයන්ගෙන් සමන්නාගත වූ හදවතක් උන්වහන්සේට තිබුණා. ඒ පාරමී ශක්තියක් තිබුණා. මේ පාරමී ශක්තියෙන් මේ ජීවිතවලට අපගේ කයින් ආත්මවල පාරමී ශක්තියෙන් මේ ජීවිතවලට බලපාන එලෙසින්ම එදා බුදුරජාණන් වහන්සේටත් ඒ පාරමී ශක්තිය බලපෑවා. උන්වහන්සේ බුද්ධත්වයට පත් වුණාට පස්ව චතුපාරිශුද්ධ සීලයෙන් ලැබෙන පාටිමොක්ඛ සංවර සීලය, ඉන්ද්‍රිය සංවර සීලය, ආජීව පාරිශුද්ධ සීලය සහ පච්චේ සම්නිච්ඡ සීලය කියන සීලයන්ගෙන් සමන්නාගත වැඩ වාසය කළේ. උන්වහන්සේ කවදාවත් ශික්ෂාපද පැනෙන්නේ නැහැ. තමන් වහන්සේව
අනුගමනය කරන්නේ නැත්නම් උන්වහන්සේ අනුගමනය කරන දෙයක්මයි ශික්ෂාපද වශයෙන් උන්වහන්සේ පනවන ලද්දේ. පාතිමොක්ඛ සංවර සීලයේ තියෙන ශික්ෂාපද ගාන එක් පොතක මා කියවා තිබෙනවා 958 කෝටි 5,36,000ක් තියෙනවා කියලා. කිසියෙක් මේවා ගණනය කරන්න හරිද වැරදිද කියලා තීරණය කළා නැහැ. එලෙසින් පොත්වල දක්වා තිබෙනවා කුඩා ශික්ෂාපද සමග එකතු කළාට පසු මේ විදිහට අති විශාල සීලස්කන්ධයකින් උපසම්පදා සීලයේ සමන්නාලතයි. ඒ ශික්ෂාපද එකක්වත් කඩනු කර සම්මා සම්බුද්ධ රත්නයේ පමණමයි ආරක්ෂා කළේ. වෙන කිසිවෙකුට එවැනි සීලයක් ආරක්ෂා කරන්නට බෑ. 958 කෝටියක් තබා 50 ලක්ෂයක් කෙනෙකුට ආරක්ෂා කරන්නට පුළුවන්ද කියලා කල්පනා කරලා බලන්න. 50 ලක්ෂයක් පස්සේ තබලා අපි හිතමු 36000ක් ශික්ෂාපද ආරක්ෂා කරන එකත් කොයිතරම් බැරෑරුම් කාර්යයක්ද කියලා කල්පනා කරලා බලන්න. පංචශීල ධර්මයේ ශික්ෂාපද පහවත් කඩ කරන්න බැරි ලෝක සත්‍ය මේ කරුණ ගැන හරියට අවබෝධයක් ඇති කර ගන්නවා නම් බුදුරජාණන් වහන්සේගේ සීලස්කන්ධයේ අසම සමභාවය ගැන මන අවබෝධයක් ලබන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි උන්වහන්සේගේ ඉන්ද්‍රිය සංවර සීලය ආජීව පාරිශුද්ධ සීලය සහ පච්චේ සම්නිස්සේ සීලය කියන කොටස් තුනක්. මේවා ගැන කලින් අපි කරුණු කියලා තිබෙන නිසා නැවත ප්‍රකාශ කිරීම කෙසේත්ම අවශ්‍ය වන්නේ මේ මහා සීලස්කන්ධයෙන් උන්වහන්සේ සමන්නාගත වූවා. උන්වහන්සේගේ සීලේ ජීවිතේ පුරාම පැවති එකක් කවදාවත් බිදී ගිය එකක් නෙවෙයි. පිරිනම් පාන මංචකේ දක්වා මේ සීලේ ආකාරයෙන්ම ක්‍රියාත්මක වුණා. ඒ සීලය සීක සීලයක් ඒ වගේම පටිච්චසමුප්පාදේ භාවයට පත් වූ සංසිඳී ගිය නිවී ගිය සීතල වී ගිය සීලයක්. ඒ සීලේ ආරක්ෂා කරන්නට දෙයක් උන්වහන්සේ නෑ. නිරායාසයෙන්ම නිතින් සීලේ ආරක්ෂා වෙනවා. එවැනි අතිපරිශුද්ධ සීලයකින් සමන්නාගත වූ ඒ සම්මා සම්බුද්ධ රත්නයේ ඒක නිසා අනුත්තරෝ නම් වනසේක කියලා අපිට උන්වහන්සේට නමස්කාර කරන්නට පුළුවන්. ඒ වගේම උන්වහන්සේගේ සමාධි ස්කන්ධය ඒ සමාධියත් උන්වහන්සේ විසින් පෙර භවවලදී බොහෝ වාරවල එක වාරයක් නෙවෙයි ආත්ම ලක්ෂ කෝටි අසංඛ්‍ය වාරයක් නෙවෙයි ඊටත් පරිගාරව තිස්සේ පූර්ණේ කළ පැමිණි. උන්වහන්සේ පංච අභිඥා උපදවාගත් ප්‍රමාණය මෙතකයි කියන්නට බෑ බෝධිසත්ව මූලයේදී. උන්වහන්සේ පංච අභිඥා උපදවාගෙන උන්වහන්සේගේ ගෝධ පිරිස් වශයෙන් එදා සිට ප්‍රතිශයන්ට සමහරට 30000 40000 50000 සෑම දිනකටම ඒ කරුණ ඒ විදිහට ඒ සමාධිය ඇති කර ගන්න ආකාරයෙන් උපදෙස්ෙනි සමාධිය ඇති කරවා දුන්නා. එවැනි පාරමී ශක්තියගේ සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේගේ සමාධිය ගැන කෙනෙකුට සිතන්නට බැරි තරම්ම ආශ්චර්ය ජනකෝ අద్භූත ජනකෝ සමාධිය බව ප්‍රඥාවෙන් යුතුව දකින්නට පුළුවන්. එවැනි ප්‍රඥාවක් කෙනෙකුට තිබෙනවා නම් පමණක් ඒක දකින්නට පුළුවන් වන්නේ. මේ සමාධිය කියනකොට සමහර අය කල්පනා කරන්නේ ඔය විසුද්ධි මාර්ගයේ අටුවා පොත් වැනි තැන්වල තිබෙන කර්මස්ථාන 40ක් තියෙනවා. මේ කර්මස්ථාන 40න් බුදුරජාණන් වහන්සේ විවිධ තැන්වලදී දේශනා කොට වදාළ කර්ම එකතු කරලා ඒක රාශි කරලා දක්වා තිබෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ විසින්ම වදාළ කර්ම මේ පමණමයි සමාධි ස්කන්ධයට අන්තර්ගත වන්නේ කියලා බොහෝ දෙනෙක් වැරදි නිගමන වලට බහින්නටත් පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා ජහන විශ්ව වික්‍රය අචින්තව මේ ජහන විශ්ව මහණෙනි සිතා නිම කරන්නට බෑ. උන්වහන්සේට කවර අරමුණකින් හෝ කවර අවස්ථාවකදී කොපමණ කාලයක් හෝ සමාධිය වලට සමවදින්නට පුළුවන්. පොත්පත්වල දැක්වෙනවා. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන විට ඒ අසන ශ්‍රාවකයන් විසින් සාදුකාර දෙනවා නම් ඒ අවස්ථාවේදී ධර්මයේ නවත්තනවානේ. නවත්වුවාට පසු උන්වහන්සේ හතරවෙනි ධ්‍යානයේ කවර ධ්‍යානයකට සම්වේදිලා ඒකෙන් නැගිටලා එතන ඉඳලා ඊළඟ ධර්මයේ දේශනා කර ඊළඟ ධර්මයේ ඊළඟ කොටස් දේශනා කරන බව පොත්පත්වල දක්වා තිබෙනවා. එවැනි චිත්ත වශී භාවයක් තිබුණා සමාධියෙන් පෝෂිත වූ සිතක් තිබුණා සම්මා සම්බුද්ධ රත්නයේට. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට ධ්‍යාන වලට පත් කරගත හැකි අරමුණු 40ක් නෙවෙයි තිබුණේ. ලෝකේ යම්තා රූප අරමුණු තිබුණා නම් ශබ්ද අරමුණු තිබුණා නම් ගන්ධ අරමුණු පොට්ටබ්බ අරමුණු රස අරමුණු ආදී විවිධ අරමුණු සහ මනසට ආරම්භණය වෙන අරමුණු වන ධම්මාරම්මන තිබුණා. මේ කවරක් තුළින් හෝ සමාධිය වලට යන්නට පුළුවන්. කවරක් තුළින් හෝ ඒ සමාධිය නිමිති ඇති කර ගන්නට පුළුවන්.
මේ සමාධි නිමිති විවිධ ආකාරයෙන් ඇති කරගෙන මේ ආකාරයෙන් ඒවා වශීකృత භාවයට පත් කරගන්නට උන්වහන්සේට හැකියාව තිබෙනවා. ඒකයි උන්වහන්සේ ඥාන විෂය බික්කේ අචින්තියෝ කියලා ප්‍රකාශ කොට වදාළේ. මට තේරෙන්නේ අත් වශයෙන්ම බුදුරජාණන් වහන්සේගේ සමාධි ස්කන්ධය හරියට මහා සාගරයකට බසින්නාසේ එන්ටම පළල් වෙනවා, එන්නම ගැඹුරටම ගමන් කරනවා. එවැනි මහා සමාධි ස්කන්ධය සම්මා සම්බුද්ධ රත්නය තුළ තිබුණා. ඒ සම්මා සමාධියේ තියෙන යථා තත්ත්වය යථා පරිදිම උන්වහන්සේ දකිනවා. උන්වහන්සේ එක් අවස්ථාවකදී ප්‍රකාශ කොට වදාලා මේ සාරිපුත්‍ර ස්වාමීන් සාරිපුත්‍ර රහතන් වහන්සේ අතමින් පුණ්‍යපරම සාරිපුත්‍ර තථාගතෝ ජහාන විමෝක්ඛ සමාධි සමාපත්තේන සංක්ලේශං බෝධාන උත්ථානං චතා භූතං පජානාති. සාරිපුත්‍ර බුදුරජාණන් වහන්සේට පුළුවන්කම තථාගත සම්මා සම්බුද්ධ රත්නයට පුළුවන්කම තිබෙනවා. ධ්‍යාන විමෝක්ෂ සමාධි සමාපත්තිය ආදී කරුණු පිළිබඳව ඒවා කිලිටි වෙන ආකාරයේ ඒවා පිරිසුදු වෙන ආකාරයේ සංක්ලේශම් වෝදාන මුත්තානම් ඒවාගෙන් පිරිසුදු භාවයට පත් වී නැවත නැගී සිටින ආකාරය ආදී කරුණු පිළිබඳ සියල්ලම මම දක්වනවා කියන එකයි ඒ පාඩේ සරල අදහස. උන්වහන්සේට ඒ සම්මා සම්බුද්ධ රත්නයේ సంతානය තුළ පවස්නාව සමාධි ස්කන්ධේ පමණක් නෙවෙයි මේ ලෝකයේ දිව්‍යම් ප්‍රඥා සහිත සතර ලෝකවාසී සත්‍ය තුළ යම් කෙනෙක් සමාධියට සම්වැදලා තියෙනවා නම් ඒ අවස්ථාවලදී පවස්නාව සමාධි ස්කන්ධයන් දැස බලලා මේ තත්ත්වයේ මේ පුද්ගලයා සිටින්නේ කියලා දකින්නට පුළුවන්. යම් කිසි අරමුණක් තුළින් සමාධියට සම්පත් වෙනවා නම් යම් කෙනෙක් මෙයාට මේ සමාධිය තුළින් යන්නට පුළුවන් වන්නේ මේ ආරම්භණය තුළින් මේ දක්වා පමණයි. මෙයාට ඒන් එහාට යන්නට බෑ. උදාහරණ වශයෙන් කියනවා නම් තුන්වෙනි ධ්‍යානෙට යන්න පුළුවන්, හතරවෙනි ආවෝ රූපාවචර ධ්‍යානවලට යන්නට බෑ. නැත්තම් සමහර විට මේ ඇයට ගැලපෙන්නේ මේ අරමුණ පමණයි. වෙනත් අරමුණු කිසියකින් මෙහුට සමාධියක් උපදවා ගන්නට කිසිසේත්ම හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේ ඇයගේ සමාධි හානි භාගීයයි නැති විනාශ වී යනවා. ඒ කියන්නේ හානි භාවයටපත් වෙනවා. ඒ වගේම මේ ඇයගේ සමාධි විශේෂ භාගීයයි, තිති භාගීයයි, නිබ්බේද භාගීයයි. තිති භාගීයයි කියන්නේ ලබාගත් සමාධි ස්ථාර වශයෙන් තියෙන ඔහේ පවතිනවා විනා ඒකේ අභිවර්ධනයක් දක්නට වෙන කෙනෙකුට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම සමහර අයගේ සමාධිය නම් මේවා එන්න දිගින් දිගටම දවසින් දවස වැඩි යන ආකාරය දකින්නට පුළුවන්. විවිධ ආරම්භන තුළින් තමයි ඒ අයගේ సంతානයේ සමාධිය වැඩි ආකාරය දකින්නට පුළුවන්. සමහර අයගේ සමාධිය තියෙන අය සමාධි තුළින් මේ නිර්වාණ ධාතුවට සමීප වන ආකාරයෙන් කටයුතු කළ හැකි ආකාරය දකින්නට පුළුවන්. දෙවියන් බ්‍රහ්මයන් සද සියලුම සත්‍යයන්ගේ ඒ సంతානය තුළ පවත්නා වූ සමාධින් වල ස්වરૂපේ දක්නවා පමණක් නෙවෙයි. දැන් පවත්නා වූ මේ සමාධියෙන් ඇතිවීමේ හේතු ඒ පුද්ගලයාගේ సంతානය තුළ මේවා ඇතිවීමට කවර පාරමී ධර්මයන් පූර්ණේ කළාද? කුමන හේතුන් මතද මේ සමාධිය මේ පුද්ගලයන් ඇති කරගත්තේ? මේ සමාධියෙන් කෙතෙක් කල නම් පවතිනවද? මේවා කෙතෙක් කුමන කරුණු එළඹ සිටියාට පසු පිරිහි නැත්තටම නැති යනවාද? ආදී සියලුම කරුණු උන්වහන්සේට දකින්නට පුළුවන්. උන්වහන්සේ විසින් ඥාන සංයුත්තේ කියලා සංයුත්තනිකයේ කොටසක් දක්වා තිබෙනවා. ඒ ඥාන විෂය පිළිබඳව උන්වහන්සේගේ තිබෙන පොත්වල ගැඹීරෝ දැනුම කෙතෙක්ද කියලා ඉතා කෙටි සූත්‍ර නම් ඒ කෙටි සූත්‍ර නුවණින් විමසා දකිනකොට කෙනෙකුට අවබෝධ කරගන්න පුළුවන් මහා සමාධි ස්කන්ධයෙන් ඒ සම්මා සම්බුද්ධ රත්නයේ සමන්නාගතයි නේද කියලා. කිසිම අඩුපාඩුවක් නැහැ. කිසි කෙනෙකුට අඩුපාඩුවක් පෙන්වා දෙන්නට තමයි හැකියාවක් නැහැ. කිසිම තව පූර්ණේ කරන්නට සමාධි ස්කන්ධයේ කිසිවක් ඇත්තේ නැහැ. වෙනි අසම සම වූ සමාධි ස්කන්ධයෙන් සමන්නාගත වූ සම්මා සම්බුද්ධ රත්නයේ එම නිසාම අනුත්තරෝ නම් වනසේක කියලා අපට පුළුවන් උන්වහන්සේට නමස්කාර කරන්නට. ඊළඟට ප්‍රඥා ස්කන්ධය. උන්වහන්සේගේ ප්‍රඥා ස්කන්ධය ගැන කතා කරනවා නම් ඥානයේ ප්‍රඥාව දිනු වී ඇති කෙනෙකුට සුමානයක් නෙවෙයි, සුමාන දෙකක් නෙවෙයි, අවුරුද්දක් නෙවෙයි, අවුරුදු 5-10ක් තිස්සේ කතා කළා. ඒ ගැන සිතුවත් නිම කරන්නට බැරි මහා ප්‍රඥා සාගරයක්, මහා ප්‍රඥා විශ්වයක් සම්මා සම්බුද්ධ රත්නයේ තුල සම්මා සම්බුද්ධ රත්නයේ තුල විද්‍යමාන වෙනවා. උන්වහන්සේගේ ශ්‍රද්ධා ඥාන තියෙන වෙනත් බුදු කෙනෙකුට පෙර වෙන කිසියෙකුට ඇති කරගන්න නැහැ කී ශ්‍රද්ධා ඥාන හය.
අනුරුද්ධ ස්වාමීන් වහන්සේ එක් අවස්ථාවකදී එක් සූත්‍රයක දක්වලා තිබෙනවා මේ ඥාන හය මටත් තියෙනයි කියලා. ඒ හරියට මහා සාගරයේ දෙස බලලා කන්හන්දක් වෙන දෙයකට වතුර ටිකක් මුහුදේ ජලය ටිකක් අරගෙන ඒක දුරුන් රස බව දැනගෙන මම මේ සාගර මහා සාගරයේ දක්නා කියලා මේ සාගරයේ තියෙන මහා ජලයම දක්නා කියලා යමෙක් කියනවා නම් අන්න එලෙසින් තමයි අනුරුද්ධ මහ රහතන් වහන්සේ මේ සම්දසාදා ඥාන තමාගේ සිත තුළ තිබෙනවා කියලා දක්වා තිබෙනවා. මේවා සූත්‍රයක තියෙන කරුණු මේවා ඇත්තද නැත්තද කියන කාරණාව හරියටම කියන්නත් බැහැ. නමුත් මේ සූත්‍රයක මා කියවා තිබෙනවා. එතකොට උන්වහන්සේගේ අසාධාරණ ඥාන අතරින් ඉන්ද්‍රිය පරෝපරියත් ඥාන එකක්. ඒ වගේම ආශය අනුශය ඥාන එකක්. මා හිතනවා ගිය වාරයේදී මේ භාවනා පන්තියේදී ආශය අනුශය ඥාන නිසා ඉන්ද්‍රිය පරෝපරියත් ඥානය පිළිබඳව අපකල පැයක පමණ දේශනා දෙකක් අසන්නට ඇති කියලා. එම නිසා එම කරුණු ගැන නැවත ප්‍රකාශ කිරීම අවශ්‍ය වන්නේ නැහැ. ඒ ඉන්ද්‍රිය පරෝපරියත් ඥානයේ තුලදී ඒ පුද්ගලයාගේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, පඤ්ඤා ඉන්ද්‍රිය කියන ඉන්ද්‍රිය ධර්මයන් කෙතෙක් දුරට වැඩිලා තියෙනවද, කොයිතරම් තීක්ෂණ වශයෙන් තියෙනවද, නැත්නම් කොයිතරම් සියුම්ද මේ ඉන්ද්‍රිය ධර්මයන් කොයි ආකාරයෙන්ද මේ පුද්ගලයාගේ සිත තුළ ක්‍රියාත්මක වන්නේ. සමහරුන්ගේ ප්‍රඥා ඉන්ද්‍රිය අධිකයි, සමහරුන්ගේ වීර්ය ඉන්ද්‍රිය අධිකයි, සමහරුන්ගේ සමාධි ඉන්ද්‍රිය අධිකයි. මේවා සමබරතාවයට පත්වන්නේ කෙලෙසින්ද නැත්නම් මේ ඉන්ද්‍රිය ධර්මයන් කොයි හේතු නිසා කවර ආකාරයකින් මේවා පිරිහීමට පත් වෙනවද? මේ ඉන්ද්‍රිය ධර්මයන් පහ දිනෙන් දින දියුණුවන්නේ කෙසේද? මේ පුද්ගලයන්ගේ సంతානය තුළ ආදී වශයෙන් ඒ ඉන්ද්‍රියන්ගේ යථා තත්ත්වය දකින්නට පුළුවන් දෙවියන් බ්‍රහ්මයන් සහිත ඕනෑම සත්‍යයන් දෙස බලලා ඉවරලා. එක් අවස්ථාවකදී මහා සම්මේ සූත්‍රයේ දේශනා කළ විට දසදහසක් සක්වලින් දේවතාවුන් පැමිණියා. මහා සම්මේ සූත්‍රයේම දැක්වෙනවා මේ දසදහසක් සක්වලින් පැමිණි අසංඛ්‍ය ගණන් දෙවිවරු බ්‍රහ්මයන් දෙස එක මොහොතක් දෙස බලලා ඒ දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ සංසානය තුළ ඇත්තා වූ ඉන්ද්‍රිය ධර්මයන් වෙන වශයෙන්ම දැකලා ඒ අය වෙන වශයෙන්ම කොටස් කරලා ඒ අයට සුදුසු පරිදි ධර්ම දේශනා උන්වහන්සේ පැවැත්වුවා. ඒ වගේම නිර්මිත බුදුරජාණන් වහන්සේ කෙනෙක් මවලා සමහර බුදුරජාණන් වහන්සේලා දෙදෙනෙක් කීපනමක් මවලා ඒ පුද්ගලයන්ට සුදුසු වන ආකාරයෙන් ප්‍රශ්න ඒ නිර්මිත බුදුරජාණන් වහන්සේලා විසින් විමසුවා. අපේ බුදුරජාණන් වහන්සේවා පිළිතුරු දුන්නා. නැත්නම් අපේ බුදුරජාණන් වහන්සේ ප්‍රශ්න විමසුවා නිර්මිත බුදුරජාණන් වහන්සේලා ඒවට පිළිතුරු දුන්නා. අසංඛ්‍ය ගණන් එදා දිව්‍ය බ්‍රහ්මයෝ නිර්වාණ ධාතුව සාක්ෂාත් කරා. මෙවැනි ඉන්ද්‍රිය පරෝපරියත් ඥානයක් සම්මා සම්බුද්ධ කෙනෙකුටම හැර වෙන කිසියෙකුට කවදාවත් ඇති කරගන්නට පුළුවන් කමක් නැහැ. සාමාන්‍යයෙන් භාවනා උපදෙස් කෙනෙකුට මේ අයගේ ඉන්ද්‍රිය ධර්මයන් මේ මට්ටමට දිනුනලා තියෙනවා. මෙයාට මෙතෙක් කාලෙකින් යොමු යන්නට පුළුවන් ආදී කරුණු තරමක් දුරට අවබෝධ කරගන්නට පුළුවන්. හැම දිනකටම මෙනේ කලාතුරකින් මේ මයත් සිටිනවා. ඒත් ඉන්ද්‍රිය පරෝපරියත් ඥාණයෙන් මා කලින් කිව්වේ කන් හැන්දකට බැත් වතුරක් සහ මහා සාගරයේ ජලය සංසන්දනය කරන්නාසේ සම්මා සම්බුද්ධ රත්නයේ තියෙන ඉන්ද්‍රිය පරෝපරියත් ඥානයේ පැත්තට ගෑවෙන්නටවත් බැහැ, කිට්ටු වෙන්නටවත් බැහැ, සමාන වුණා තබා. ඒ වගේම ආශය අනුශය ඥානෙ උන්වහන්සේ තුළ පවස්නා වූ අසාධාරණ ඥානයක් වෙන බුදු කෙනෙකුට කවදෙකුටවත් පිටින්නේ නැහැ. ආශයන් ඥානාති, අනුශයන් ඥානාති, චෛත්‍යයන් ඥානාති, අදිමුක්ඛං ඥානාති, අල්පරජක්කේ මහරජක්කේ තික්ඛින්ද්‍රියේ මුතින්ද්‍රියේ සෝකාරේ දුආකාරේ බබ්බේ සත්‍යේ පජානාති ආදී වශයෙන් පටිසම්භිදා මග්ගපාළියේ ඒ කරුණු විස්තර වශයෙන් දක්වා තිබෙනවා. ඒ පුද්ගලයන්ගේ සංතානයේ සුරක්ෂිත ක්‍රියාත්මක වන ආකාරය කොයි පැත්තට නැඹුරු වෙලා තියෙනවද? ඒ පුද්ගලයන්ගේ සිත තුළ පවත්නා අනුශය ධර්මයන් ක්‍රියාත්මක වන ආකාරය ඒ පුද්ගලයන්ගේ චරිත ලක්ෂණ නැත්නම් ඒ ඉන්ද්‍රිය ධර්මයන්ගේ තීක්ෂණ භාවයන් මුතු භාවයන් මේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන්. මේ ධර්මය අවබෝධ කරගන්න බැහැ. ස්වාකාර දුආකාර නැත්නම් මේ භව්‍ය පුද්ගල නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න පුළුවන්. මේ නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න බැරි අභව්‍ය පුද්ගලයන් මේ ජීවිතේ කොයි ආකාරයකින් නිවන අවබෝධ කරන්නට බැහැ ආදී කරුණු මේ ලෝකේ යන්තා දෙවියන් බ්‍රහ්මයන් මනුෂ්‍යයන් සම්ම බ්‍රහ්මයන් සිටිනවා නම් ඒ සියලුම අයගේ සංතානය තුළ ක්‍රියාත්මක වන ආකාරය පැහැදිලි ලෙසම නිරවුල් ලෙසම 100%ක්ම නිවැරදි ආකාරයෙන් උන්වහන්සේට දකින්නට පුළුවන්. මේක මහා අසම සම
අසාධාරණ ඥානයක් සම්දසාදාන ඥාන වලින් මේ දෙක අපි මේසා සිටින් හැඳින්වීමක් කළේ එදා දේශනාමයට මතක් වීම සඳහා. එතකොට ඊළඟට යමක පාටිහාරේ ඥානං මුළු ශරීරයෙන්ම ගින්දර සහ ජලය නිකුත් කරමින් කරන ලබන මහා ප්‍රාතිහාරයක් අහසට පැනලන් ඉලා නිර්මිත බුදුරජාණන් වහන්සේලා මවලා ඒ යමක මහා පාටිහාරයේ පින්නු ආකාරයේ චිත්‍රයක් මෙවන ආකාරයෙන් අපි කියා තිබෙනවා අරහම් බුදු ගුණය ගැන පොතේ. මේ නැවතේවා අධ්‍යය පරිශීලනය කරලා නැත්නම් බලනකොට මේ ඇත තේරෙයි කොයිතරම්නම් ගැඹුරු සමාධියක සිටද බුදුරජාණන් වහන්සේ මේවා කරන්නේ කළ හැක්කේ කියලා. දසදහස සක්වල කරා දිවි යනවා ඒ ගින්දර. දසදහස සක්වල කරා දිවි යනවා ඒ ජලය. නමුත් ඒ ජලයට තෙමෙන කැමැත්තෙක් විතරයි තෙමෙන්නේ, ගින්දරට මකුල් දැලක්වත් පිච්චෙන්නේ නැහැ. ඒක මහා ආශ්චර්යයක්. ඊටත් අමතරව එක නාස්කුරේකින් ගින්දර පිට වෙනවා, අනිත් නාස්කුරෙන් ජලය පිට වෙනවා. ඒ දෙක මාරු වෙනවා. නැත්නම් රෝම කූපයක් ගානේ එක රෝම කූපයකින් ගින්දර, අනිත් රෝම කූපයකින් ජලය මේ ආදී වශයෙන් විස්මිත ආකාරයෙන් ඒ ධම්මා මහ පාටිහාරේ ඥානයෙන් යුතුව උන්වහන්සේ යමා මහ පෙළහැරට වදාළා. එවැනි යමා මහ පෙළහැරක් කරන්නට පුළුවන් සම්පතේ සම්මා සම්බුදු කෙනෙක් හැර වෙන මේ විශ්වයේ කොහෙවත් නැහැ. එතකොට උන්වහන්සේගේ මහා කරුණා සමාපatti ඥානය දීගෙන 100ක් කතා කළා නිම කරන්නට බෑ උන්වහන්සේගේ කරුණාව ගැන. මෙයට හැකියාව තියෙනවා නම් පටිසම්භිදා මග්ඥානයේ පාඩියේ තිබෙන මහා කරුණා සමාපatti ඥානය ගැන කියන කරුණු ටිකක් අවබෝධ කරගන්න බලන්න. ඒවැ තියෙන මාතෘකා පාඩ පමණයි. උදාහරණ වශයෙන් කියනවා නම් දුක්ඛේ පටිච්චිතෝ ලෝක සංනිවාසෝති පස්සන්තානම් බුද්ධානම් භගවන්තානම් සත්‍යේසු මහා කරුණාක්කමති. මේ මුළු විශ්වයේ යම්තා සත්‍යය සිටිනවා. දුකටපත් සත්‍යය පමණක් නෙවෙයි, මහා බ්‍රහ්ම ලෝකයේ සිටින බ්‍රහ්මයන් නැත්නම් කය නැති සිත පමණක් තිබෙන රූපාවචර බ්‍රහ්ම ලෝකවල සිටින බ්‍රහ්මයන් පවා ඒ අත්න දුක්ඛ ස්කන්ධය පිළිබඳ අවබෝධය උන්වහන්සේ තුළ තිබුණා. ඒක නිසා මේ මහා කරුණාව ලෝක සත්‍ය දෙස පැතිරෙන විට අනේ මේ ලෝක සත්‍යෝ මේ අවිද්‍යාවෙන් බය වෙලා නැවත සසරින් සසර භවයෙන් භවයට යමින් සංසාර දුකටම බයිනවා නේද කියන අවබෝධයේ හතපතුලින්ම මතුවී එන විට උන්වහන්සේගේ సంతානය තුළින් ගලා යන මහා කරුණා ස්කන්ධයේ කරුණා ජලය ඇත්ත වශයෙන්ම මේ විශ්වයෙන් යට කරන්නට තරම් සමත් මහා ජල ස්කන්ධය, මහා කරුණා ස්කන්ධය. එවැනි මහා කරුණා සමාපත්තියකින් උන්වහන්සේ සමන්නාගතයි. මේවා ගැන විස්තර කතා කළා නෙවෙයි, විස්තර කතා කරනවා නම් එතන කරුණු ඒ මහා කරුණා සමාපatti ඥානය පිළිබඳ විස්තර කරන විට කරුණු 89ක් දක්වා තිබෙනවා. පටිසම්භිදා මග්ගපාළි එක එකක් අරගෙන විස්තර කරන්නට වෙනවා. පැයක්වත් අඩුම ගානේ. එතකොට උන්වහන්සේගේ ඊළඟ අසාධාරණ ඥානය තමයි සර්වඥතා ඥානය. මා හිතන්නේ මේ දබ්බ කලින් ප්‍රකාශ කළා සර්වඥතා ඥානය පිළිබඳ දේශනාවක් අසන්නට සැලැස්සුවා. එහෙම අසන්නට කියලා අපි කියවා. ඒ සර්වඥතා ඥානය දැක්වෙන්නේ ඒ කරුණ දක්වා තිබෙන්නේ චතු වේසාරජ්‍ය ඥාන සහ ඒ විසරද භාවයන් හතරක් ප්‍රධාන ඒවා. ඊට අමතරව තව චතු වේසාරජ්‍ය භාවය තුනක් තිබෙනවා. මේ සත්‍ය වේසාරජ්‍ය භාවයන් පිළිබඳ කරන දේශනාවේදී එහිදී අතීත අනාගත වර්තමාන ආදී කාලත්‍රයකටම ජනතා පජීවි සජීවි සංස්කාර ධර්ම ලෝකයේ පැවතුනා නම් පවතිනවා නම් දැන් පවතිනවා නම් අනාගතේ පවතිනවා ලබනවා නම් මේ සියලුම අජීවි සජීවි සංස්කාර ධර්මයන්ගේ යථා තත්ත්වය හරි ආකාරයෙන්ම දකින්නට පුළුවන් ආකාරයක් තමයි සර්වඥතා ඥානය තුළ අන්තර්ගත වෙන්නේ. යම් දැකිය යුතු ලෝකේ යම් තා ධර්ම තියෙනවා නම් නිය ධර්ම යම් තා තිබෙනවා නම් ඒ තාද්දෘට සර්වඥතා ඥානයේ දිව යනවා. අතීතේ සීමාවක් නැති අසීමිත අතීතයක්. ඒක නිසා සර්වඥතා ඥානයේ සීමාවක් මෙතෙක් කියලා දක්වන්නට බෑ. අසීමිත වූ සර්වඥතා ඥානයක්. අනාගතයක් මෙතෙක් කාලයකින් නිමෙනවා කියලා කෙනෙකුට කවදාවත් කියන්න බැරි අනන්තයට යන අනන්තයක් අනාගතයක්. එබැවින් බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානයත් අනන්තයට යන ඥානයක්.
වර්තමානයේ මේ විශ්වයේ යන්තා සත්‍ය කොටස ලෝක ධාතුන් ආදී තිබෙනා නම් ඒ සෑම සත්‍යයන්ගේම සංස්කාර ධර්මයන්ගේම යථා තත්ත්වයේ ඒ ආකාරයෙන්ම දකින්නට පුළුවන් ඥානයක්. මේක මහා ආශ්චර්යමත් වූ ඥානයක් ඇත්ත වශයෙන්ම මෙවැනි ඥානයක් කෙනෙකුගේ సంతානය තුළ කොහොමද ජනිත වන්නේ කියලා කෙනෙකුට හිතන්නටත් බැරි තරම් අතිශයින්ම පුදුම සාලසයි. ඒ ධර්මතා ඥානයේ ඊළඟට අනාවර ඥානය උන්වහන්සේගේ සම්මතා ඥානයේ දැකීතු ධර්ම කිසියෙකුට ආවරණය කරන්නට බෑ. දෙවියෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් මාරයෙකුටවත් කවර කිරිපත්තේකටවත් උන්වහන්සේගේ ඥානයට ආවරණයක් කරන්නට බෑ. නිරාවරණය වෙලා ආවරණයකින් තුරව කිසිම පැකිලීමකින් තොරව ඇතිසතියෙම දකිමින් නිවැරදි ආකාරයෙන්ම දකිමින් විනිවිද දකිමින් ඒ සියල්ලම දැකීමේ හැකියාව සම්මා සම්බුද්ධ රත්නයේ තිබෙනවා. එනිසා ඒ අසාධාරණ ඥාන හයක් අසාධාරණ ඥාන මේ අසාධාරණ ඥාන හයෙන් උන්වහන්සේ සමන්නාගතයි. මේ අසාධාරණ ඥාන හයට තව අටක් හේතු කරලා ඒකට කියනවා චුද්දස බුද්ධ ඥානය කියලා. ඒ මම මේ කියන්නේ උන්වහන්සේගේ ප්‍රඥා ස්කන්ධය පිළිබඳ කරුණු කීපයක් හිතා සිටියේ. එතකොට චුද්දස කියන්නේ 14 කියන එකයි පාලියෙන් සාමාන්‍ය අදහස. එතකොට ඒ අසාධාරණ ඥාන හයට අමතරව තියෙනවා දුක්ඛේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ සමුදය ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥානං බුද්ධ ඥානං අත්ථපටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං ධම්මපටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං නිර්තිපටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං පටිභාන පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං මේ අට අරායට එකතු වුණාම ඒ 14ම කියනවා චුද්දස බුද්ධ ඥානය කියලා. මේදී දුක්ඛ සත්‍ය පිළිබඳ බුදුරජාණන් වහන්සේගේ අවබෝධයේ කෙතෙක්ද කියලා මට නම් සිතන්නටවත් බැහැ. අතීතේ යන්තා සත්‍ය සිටිනා නම් මේ සත්‍ය යන්තා දුක් නිදානම් ඒ සියල්ලම බුදුවසර දකින්නට පුළුවන්. බුද්ධ ඒ ප්‍රඥා ඇසින් උන්වහන්සේ සියල්ල දකිනවා. අනාගතයේ විශ්වයේ යන්තා සත්‍ය බිහි වෙනවා ඒ සියලුම සත්‍ය විඳින දුක දකිනවා. වර්තමාන වශයෙන් යම් සත්‍ය ලෝකයේ සිටිනා නම් මේ සත්‍ය කවර සැපක් විඳිනා හිටියද දුකට පත්වන ආකාරය හා දුක් අනුභව කරන සිදුවන ආකාරයත් ඒ වගේම සංසාර දුකට පතිත වෙලා නැවත නැවත සංසාර දුක් අනුභව කරන ආකාරයත් ඉතා පැහැදිලි ලෙස මනසේගේ සිතට පිණී යනවා. ඒ පිළිසද දතේතු දුක්ඛාර සත්‍ය උන්වහන්සේට පිළිසද දකින්නට පුළුවන් සීමිත ආකාරයකින් මේ ඥානය දුක පිළිබඳ නුවණ මේ ලෝකෙ වෙන කිසියෙකුටවත් ඇති කර ගන්නට බෑ. සම්මා සම්බුදු කෙනෙකුට හැර වෙනත් ඇති කර ගන්නවා. පසේ බුදු රහතන් වහන්සේලා ආදී සෑම කෙනෙක්ම සෝවාන් වෙන කෙනෙකුත් අඩු වශයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයන් අතරින් දුක්ඛ සත්‍ය දකිනවා. නමුත් ඒ දැකීම බුදුජාණන් වහන්සේගේ දුක්ඛ සත්‍ය දැකීම හා සංසන්දනය කරනවා නම් මා දකින්නේ සරියුත් ස්වාමීන් වහන්සේ දක්නා දුක්ඛ සත්‍ය හරියට ඉදිකටු සිදුරක තියෙන ආකාශයේ තරන්නම් බුදුරජාණන් වහන්සේගේ දුක්ඛ සත්‍ය මේ මික්ෂේම තියෙන අභිවකාශයේ තරම්. මේක අතිශෝක්තියෙන් කියන උපමාවක් නෙවෙයි, හදවත පතුලෙන්න දක්නා උපමාවක් අපි මේ කියේ. එතකොට උන්වහන්සේ ඒ ආකාරයෙන් දුක්ඛ ඥානයකින් සමන්නාගත වෙනවා. එවැනි දුක්ඛ ඥානයක් දුක පිළිබඳ නුවණක් වෙන කිසියෙකුට ඇති කරගන්න බෑ සම්මා සම්බුදු කෙනෙකුට හැර. ඒ වගේම දුක්ඛ සමුදය ඥානං බුද්ධ ඥානං වහන්සේගේ දුක්ඛ සමුදය සත්‍ය පිළිබඳ නුවණ මේක අවිද්‍යාව විය හැකි, තණ්හා විය හැකි, කවර ආකාරයෙන් හෝ මේ ලෝක සත්‍යයේ සංකාණය තුල විවිධ ආකාරයෙන් ක්‍රියාත්මක වන ආකාරයේ පැහැදිලි ලෙසම දකින්නට පුළුවන්. වචන මාත්‍ර වලින් පමණක් නෙවෙයි, වචන මාත්‍ර වලට සීමා වෙලා පමණක් නෙවෙයි, සංඥා මාත්‍ර වලට සීමා වෙලා පමණක් නෙවෙයි, හදවත තුළින්ම ලෝක සත්‍යයේ සංකාණය තුල දුක්ඛ සමුදය සත්‍ය ක්‍රියාත්මක වන ආකාරයේ කෙසේද කියන කරුණ අවබෝධ වෙන කෙනෙකුට මා කියන්නේ මේ මොකක්ද කියලා තේරුම් යාවි තරමක් දුරට හෝ නැති අයට මේවා වචන මාත්‍ර පමණක් වන්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේ දකිනවා මේක එකයිගේ සංකාණය තුළ ක්‍රියාත්මක වන තණ්හාවේ ප්‍රභේද. ඒ තණ්හාවේ ප්‍රභේද අතරින් මේ තණ්හාවන් රූප තණ්හා, සමහර අයට ශබ්ද තණ්හා ක්‍රියාත්මක වන්නේ බහුල වශයෙන් දුක්ඛ සමුදය සත්‍ය වශයෙන්, සමහර අයට ගන්ධ තණ්හා, සමහර අයට රස තණ්හා, මේ සමයකටම වඩා
බොහෝ දෙනෙකුට පොට්ටබ්බ සංඥාව, පොට්ටබ්බ තණ්හාව ක්‍රියාත්මක වෙනවා. ධම්ම තණ්හාව තවත් අයගේ సంతානය තුළ ක්‍රියාත්මක වෙනවා. මේ විදිහට ඒවා ක්‍රියාත්මක වන ආකාරය දකින්නට පුළුවන්. ඒ පුද්ගලයාගේ ඒ ලෝකේ යම්තා දිව්‍යම් ධම්මයන් සත්‍යෝ සිනා ඒ සත්‍යයේ సంతානය තුළ මේවා ක්‍රියාත්මක වීමේදී කොයි ආකාරයෙන් අවිද්‍යාව අනුශේ ක්‍රියාත්මක වුණාද? සත්‍යංගේ సంతානය තුළ අවිද්‍යාව ක්‍රියාත්මක වන ආකාරය කෙසේද? කෙසේනම් ක්‍රියාත්මක වුණාද? දැන් ක්‍රියාත්මක වන්නේ කෙසේද? අනාගතයේදී කෙසේනම් ක්‍රියාත්මක වනවාද? ආදී සියලුම කරුණු බුදු විසින් දකින්නට පුළුවන්. උන්වහන්සේගේ ඒ දුක්ඛ සමුදය ඥානය ගැන අප කල්පනා කරන්නට අපට වැටුනේ ඇත්ත වශයෙන්ම අපි දකින්නේ මොකක්ද? මේ මහා පොළොව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දුක්ඛ සමුදය පිළිබඳ නුවණක් නම් අපි මේ ඉදිකටු සුඩක් උඩට පස් ටිකක් අරගෙන ඒ තරම්වත් දුක්ඛ සමුදය දකින්නද කියලා හිතෙනවා. අවංකවම හදවත තුළින් පේනවා. ඊතරම් විශාල දුක්ඛ සමුදය සත්‍ය මේ කරුණු හදවත තුළින් බුදුරජාණන් වහන්සේගේ ගුණස්කන්ධයන් මතුවී දක්නට පුළුවන් කෙනෙකුට බුදුරජාණන් වහන්සේ ගැන සිහිපත් වන්න විටම අහෝ බුද්ධෝ කියන වචන නිරායාසයෙන්ම මුවින් තිබෙනවා. ඒ වගේම දුක්ඛ නිරෝධ සත්‍ය බුදුරජාණන් වහන්සේගේ දුක්ඛ නිරෝධ සත්‍ය කියන්නේ මේ සෝවාන් ඵලයකටපත් වෙලා කෙනෙක් ඵල සමාධි සම්වාදිලා නිවන් සුවයක් දකින එකක් වාගේ එකක් නෙවෙයි. ඊට වඩා පුත්තෝලෝ ගම්බීරෝ නිවන් සුව වුණත් ඒ ධ්‍යාන මට්ටම් අනුව වෙනස් වෙනවා. අපි හිතමු සෝවාන් ඵල සිද්ධපත් වෙනා කෙනෙක් පළවෙනි ධ්‍යානයේ පාදක කරගෙන තව කෙනෙක් දෙවෙනි ධ්‍යානයේ, තව කෙනෙක් තුන්වෙනි, තව කෙනෙක් හතරවෙනි ධ්‍යාන, තව කෙනෙක් අරූපාවචර 1 2 3 4 පාදක කරගෙන ඒ ධ්‍යාන මේ ඵල සමාධිය නැත්නම් සෝවාන් ඵලයේ සාක්ෂාත් කරනවා. මේ ඵල සමාධියට යට දෙනාගේ ඵල සමාධියේ ස්වરૂප එකක් නෙවෙයි. සමාධියෙන් ලැබෙන්නේ අනුග්‍රහය ලැබෙච්ච නිසා ඒ නිර්වාණ ධාතුවේ තියෙන රසයේ ඒ ප්‍රණීත භාවයේ ශාන්ත භාවයේ ඉන්දම ඉහළ සමාධියෙන් යුතුව ඒ මාර්ගඵලය අවබෝධ කර ගැනීමට අත්දකින්නට පුළුවන් ශක්තිය ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සියල්ලම දක්නා කෙනෙක්. උන්වහන්සේට පේනවා මේ සියල්ලම. ඒ වගේම උන්වහන්සේට සෝවාන් ඵලසිත, සකදාගාමී ඵලසිත, අනාගාමී ඵලසිත පමණක් නෙවෙයි, අනුපාදිශේෂ නිර්වාණ ධාතුවේදී සිත නිවි යන ආකාරය දකින්නට පුළුවන්. 100%ම නෙවෙයි බොහෝ දුරට දකින්නට පුළුවන්. එතකොට ඒ ආකාරයෙන් උන්වහන්සේගේ නිර්වාණ ධාතුව පිළිබඳව අවබෝධයේ මෙතකයි කියන්නට බෑ. සෝවාන් වෙච්ච කෙනෙකුට උනත් නිර්වාණ ධාතුව දකින්නට පුළුවන්. විවිධාකාරවලින් තමන් දැක්කේ කවර ධ්‍යාන මට්ටමක් වල ප්‍රඥාවෙන් සමන්නාගතෝ සෝවාන් වූ පුද්ගලෙක් නම් ඕට අධිෂ්ඨාන කළ දකින්නට පුළුවන්. සංඛාරූපේක්ඛා ඥාන, අනුලෝම ඥාන ඇති වුණාට පසු බෝධ්‍යභූ ඥාන ඇති වෙනවා. බෝධ්‍යභූ ඥානයට අරමුණු නිවන මේකයි කියලා දකින්නට පුළුවන්. පැහැදිලි ලෙසම දකින්නට පුළුවන්. මේදී පොත්වල දක්වා තිබෙන සත්‍ය වශයෙන්ම නිවැරදි උපමාවක්. ඊට කලාතුරකින් අකුව පොතක දක්නට ලැබෙන උපමාවක්. හරියට අර ඉස්සර තාෂන් කියලා චිත්‍රපටි තිබුණා. බැලක එල්ලිලා එහා පැත්තට යනවා, මෙහා පැත්තෙන්ද. ගඟකින් එතර වෙනවා නම් මේ පැත්තේ වැල තියෙනවා, එල්ලිලා එහා පැත්තට ගිහලා කුකුල් දෙක තියෙනවා. මේ එල්ලිලා ගඟ මැද සිටිනවා වගේ තත්ත්වයක්. මේ ලෝකයේ සංස්කාර සියල්ලම අතහැරලා නිර්වාණ පැත්තට නැඹුරු වෙලා නිර්වාණය අරමුණු වෙනින් බෝධ්‍යභූ ඥානයේ විද්‍යමාන වන ආකාරය තමයි අත්දකින ආකාරය අවබෝධ කරගන්නට පුළුවන්. මේ උපමා 100%ක්ම ප්‍රායෝගික පදනමකින් කළ එකක් හේතුයි කියලා අපිට හැඟුණා. එතකොට ඒ අයට පුළුවන්කම ලැබෙනවා මාර්ග ඥානයට අවබෝධ වූ නිර්වාණ ධාතුව මේකයි, සෝවාන් මාර්ගසිතට අවබෝධ වූ නිර්වාණ ධාතුව මේකයි කියලා දකින්නට, සෝවාන් ඵලසිතට අරමුණු වූ නිර්වාණ ධාතුව මේකයි කියලා වෙනම වශයෙන් දකින්නට පුළුවන්. ඒ වගේම ප්‍රත්‍යවේක්ෂා ඥාන ඇති කරගෙන නිබ්බාන ප්‍රත්‍යවේක්ෂාව ඇති වෙන විට ඇති කරන නිර්වාණ ධාතුව මේකයි කියලා දකින්නට පුළුවන්. එකම නිර්වාණ ධාතුව තමයි. එකම දෙයක් ළඟ ඉඳලා බලන එක ටිකක් ඈතින් බලන එක තවත් ටිකක් ඈතින් බලන එක බොහෝ දුරින් ඈතින් සිට බලන එක දැක්නේ එකම දර්ශනයක් නෙවෙයි. එකම විදිහට පැහැදිලි දර්ශනයක් නෙවෙයි. එලෙසින් නිර්වාණ ධාතුවේ ප්‍රභේද තියෙන විවිධාකාරයෙන් මේ සියල්ලම උන්වහන්සේට දකින්නට පුළුවන් පමණක් නෙවෙයි. උන්වහන්සේට කැමැති අවස්ථාවකදී කිසිම සත්‍යයේ මාදේකේ දෙවියෙකුගේ බ්‍රහ්මයෙකුගේ පරිබෝධයකින් තොරව ඒ නිවන්සේ ගිලී සිටින්නට පුළුවන්කම ලැබෙනවා.
එවැනි නිරෝධ සත්‍යයක් උන්වහන්සේගේ సంతානය තුළ තිබෙන්නේ. ඒ ධම්මතර නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ සත්‍ය මේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ සත්‍ය කියන විට අප කල්පනා කරන්නේ බොහෝ විට ආර්ය අෂ්ටාංග මාර්ගයේ උන්වහන්සේ පෙන්වන කළා. ඒකයි අපේ මනස නැගෙන්නේ. ඒක ඇත්ත තමයි. ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් තොරව දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවක් නැහැ. නමුත් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ තුල ක්‍රියාත්මක වෙන දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ සත්‍ය කෙසේ ඒ පුද්ගලයාගේ సంతානය තුල ක්‍රියාත්මක වෙනවාද කියන කරුණ දකින්නට සම්මා සම්බුද්ධ රත්නයට පුළුවන්. මා දිනක් මේ බුදුරජාණන් වහන්සේ ගුණගණ ස්කන්ධයන් ඔප්පු කිරීම සඳහා අප මේ කරුණ ප්‍රකාශ කරන්නේ මං ගැන හොවා දැක්වීමට නෙවෙයි. ඒ සෝවාන් වීමට පුළුවන් ක්‍රම කොටෙක්ද කියලා අපි කල්පනා කරනකොට 2000ක් නෙවෙයි ඊටත් වැඩි ආකාරයකට මට දක්නට පුළුවන්කම ලැබුණා. බුදුරජාණන් වහන්සේට කොච්චරනම් ආකාරයකින් මාර්ග සත්‍යය දකින්නට පුළුවන් ඇද්ද කියන හැඟීම සමාජයේ අවබෝධයේ පාදක කරගෙන ඇති කරගත්තාට පසුව බුදුරජාණන් වහන්සේගේ මාර්ග සත්‍යය කුමක්ද කියලා තේරුම් ගන්නට පුළුවන්කම ලැබෙනවා. එකක් නෙවෙයි, දෙකක් නෙවෙයි, දහස් ගණන් දසදහස් ගණන් තියෙනවා. ක්‍රම එදිනෙට ඕන. මොකද බුදුරජාණන් වහන්සේ සමහර විට සරියුත් ස්වාමීන් වහන්සේටවත් මාර්ගඵල ලබා දෙන්නට බැරි වූ අය, මාස ගණන් මහන්සි කරපු අය එක දවසකින් නැත්නම් පැය භාගයකින් පැයකින් වෙන කාලෙකදී රහත් ඵලයටපත් කෙරෙව්වා. මේ මාර්ග සත්‍ය දකින්නට පුළුවන් ශක්තිය හැකියාව නිසා බුද්ධ ආශ්‍රයනුසේ ඥානෙ, ඉන්ද්‍රිය පරෝපරිත ඥානෙ, පෙර කරන ලද පාරමී ශක්තියන් ආදීන් දකින්නට පුළුවන්. නිවැරදි කර්මස්ථානයේ තෝරා දෙන්නට පුළුවන්. ඒ වගේම නිවැරදි ආකාරයෙන් ඒ කර්මස්ථානයේ වැඩින්නේ ඉතනිලා කියලා දකින්නට පුළුවන්. සම්මා සම්බුද්ධ රත්නයේ ඒ ප්‍රඥාව වෙනකොට දකින්නට බෑ. මෙවැනි මාර්ග සත්‍යකින් ආශ්‍රය සමන්නාලතයි. මේ විදිහට මේවා කෙටියෙන් මේ වචන මාත්‍ර කීපයකින් මේ හඳුන්වා දෙන්නේ. විස්තර කතා කරනවා කියලා කවදාවත් හිතන්නට බෑ වැරදි අදහසක් හිතනවා නම්. ඒ වගේම අත්පටිසම්භිදේ ඥානං, ධම්මපටිසම්භිදේ ඥානං, විරුද්ධිපටිසම්භිදේ ඥානං, පටිභාන පටිසම්භිදේ ඥානං, මේ සියල්ලම බුද්ධ ඥාන, සුද්ධ බුද්ධ ඥාන අතරින් හතරක්. අත්පටිසම්භිදා කියන්නේ බුදුරජාණන් වහන්සේ යම් කිසි දේශනාවක් හරි යම් කිසි ධර්ම කරුණක් දැක්කනම් ඒක මෙනෙහි කළා නම් ඒ විවිධ අර්ථ දක්නට පුළුවන් වෙනවා. අත්තතෝ පරතෝ උභයතෝ දිට්ඨධම්මිකෝ අතෝ සම්ප්‍රායිකෝ අතෝ හීනෝ අතෝ මුල්ලෝ අතෝ පටිච්චන්නෝ අතෝ හීනෝ අතෝ නිතෝ අතෝ අනවජ්ජෝ අතෝ සාවජ්ජෝ අතෝ පරමතෝ අතෝ ආදී විවිධ චූලනිද්දේශපාලිය දක්වා තිබෙනවා. මේ අර්ථ සෑම කෙනෙකුට දකින්නට පුළුවන් කමක් නැහැ. මේ අර්ථ හරියට දකින්නට බැරි කෙනෙකුට පටිච්චසමුප්පාදයේ වැසුණුවත්තේ දකින්නට බැරි කෙනෙකුට, පරමාර්ථයේ දකින්නට බැරි කෙනෙකුට, පමුණුවාගතේ තුවත්තේ දකින්නට බැරි කෙනෙකුට, ඒකේ තියෙන වැසුණුවත්තේ මොකද්ද කියලා හරියට අවබෝධ කරගන්නට බැරි කෙනෙකුට ඇත්ත වශයෙන්ම බුදුරජාණන් වහන්සේගේ වචන මාත්‍රවලට සීමා වෙලා ධර්මයේ කියන්නට සිදුවේවි. නමුත් බුදුරජාණන් වහන්සේ අදහස් කළේ කුමක්ද කියන කරුණවත් ඊයට කවදාවත් තේරුම් ගන්නට බැහැ. ඒ වෙන අදහසට පිළිතුරක්. එනිසා අත්පටිසම්භිදාව කියන්නේ ධර්මයේ පිළිවෙල යන්තා කර්තයන් තියනා නම් ඒ සියලුම මාර්ගයන් දකින්නට පුළුවන්. ධම්මපටිසම්භිදා කියන්නේ යම් කිසි ධර්ම කරුණක් ගත්තා නම් ඒ ධර්ම කරුණ සම්බන්ධයෙන් ඒකට අදාළ වන කරුණු ධර්ම කාරණා දස අතිම්ම හිත තුළින් නිරායාසයෙන්ම ගලායන සත්‍යද මේක ගලායන්නේ Taman අහලා තියෙන දේවල් පිළිබඳව, කියවලා තියෙන දේවල් පිළිබඳව, කලින් විමසා ඇති දේවල් පිළිබඳව නම් ඒක ධර්මයේ ගලා යාමක් වන්නේ කවදාවත් කිසිසේත්ම. තමා කවදාවත් අසා නැති, කියවා නැති, සිතා නැති යම් කිසි කරුණක් සිහිපත් කරන විටම, බුදු වදනක් සිහිපත් කරන විටම ඒ තුලින් නිර්වාණ ධාතුව මාත්වන්නේ කිසි දෙයකට අදාළ වෙන වෙනත් ධර්ම කරුණු කවරක්ද කියලා නිරායාසයෙන්ම හදවතෙන් උල්පත් ගන්නාසේ ගලගලා එනවනම් අන්න ඒක ධම්මපටිසම්භිදාවක්. එතකොට මේ ධම්මපටිසම්භිදාවේදී විවිධ ආකාරයෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයන්ගේ අර්ථයක් දකින්නට පුළුවන් කලින් කරපු අර්ථපටිසම්භිදාව අනුව නිරුක්ති පරිසම්භිදා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ වචන පිළිබඳව උන්වහන්සේ වදාළ ඒ ශ්‍රීමුක බුද්ධ පාඨ පිළිබඳව පවත්නා වූ නිවැරදි අවබෝධය, ඒ වචන සැදී තියෙන ආකාරය ආදී පිළිබඳ පහළවන්නා වූ අවබෝධය. මේක සමහර විට සමහර කෙනෙකු විසින් ප්‍රතික්ෂේප කරනවා විය හැකියි. මොකද
පාලි භාෂාවට නිග්‍රහ කරන අය, නිග්‍රහ කරලා තියෙන අය, පාලි භාෂාව අනවශ්‍යයි කියලා හිතන අය, බුද්ධ වචන දේශනා කළ බුද්ධ දේශන නිගරුවට ලක් කළා ඒක කවදාවත් ලබන්නට පුළුවන් දෙයක් නෙවෙයි. ඒක නිසා බුදුරජාණන් වහන්සේ යම් කිසි දේශනාවක් දේශනා කළා තිබෙනවා නම් එවැනි කෙනෙකුට එය තමන්ගේම භාෂාවෙන් කියන්නාසේව අවබෝධ කරගන්නට පුළුවන්. තමන් කවදාවත් කියවල නැති දෙයක් විය හැකි. නමුත් ඒක තමන්ගේම භාෂාවෙන් තමන් කියන්නාසේ, තමන් දකින්නාසේ, තමන් කියවන්නාසේ දැකිය හැකි, කියවිය හැකි, අවබෝධ කළ හැකි සත්‍යයක් තියෙනවා. ඒ වගේම පටිභාන පටිසම්භිදාව පටිසම්භිදාව කියන්නේ ඇත්ත වශයෙන්ම ධර්මයේ විනිවිද දකින්නට පුළුවන් කාරණාව. යම් කිසි ධර්ම කාරණාවක් දකිනවා නම් ඒ තුලින් මතුවන විවිධ අර්ථ විනිවිද දකිනවා පමණක් නෙවෙයි. ඒ ධර්මයට අන්තර්ගත වනවා නම් යන්තා කරුණු සියල්ලම සාමාන්‍ය ශ්‍රාවකයෙකුට දකින්න බැරි එක ඇත්ත. නමුත් ඒ සියලුම කරුණු විනිවිද දක්නා ප්‍රඥාවෙන් හදවතින් මතුවලා පේනවා, දර්ශනය වෙනවා. හරියට ගැඹුරු ජලයක් දැස බලන විට නැත්තම් ගැඹුරු නැති වුණත් ගඟේ දැස බලන විට උඩ තියෙන ආහිත ගැඹුරින් දිස්සෙනවා කි. සියල්ලම හදවතට පේනවා. ඊ හදවත කියන්නේ ගැඹුරු ප්‍රඥා සමාධිමත් සිතටම මේ හදවත කියේ. එතකොට එවැනි පටිභාන පටිසම්භිදාවක් සාමාන්‍ය කෙනෙකුට ඇති වෙන්නේ නැහැ. ඒවා මාර්ගඵල ලබන්නට මොන ඇති වෙන සඳහා ඒ කරුණ ඇදීම සඳහා බුදුරජාණන් වහන්සේගේ මේ චතුපටි සම්භිදාවන් අස්සම සමය සම්මා සම්බුදු කෙනෙකුට පමණමයි සමවන්නේ. වෙන කිසිවෙකුට ඒවා ඇති කරගන්නට පුළුවන් කමක් නැහැ. මෙවැනි චුද්දස බුද්ධ ඥානයෙන් උන්වහන්සේ සමන්නාගතයි. ඊළඟට අට්ඨාර සාවේනික බුද්ධ ඥාන තියෙන බුදුවරුන්ට පමණක් ආවේනික බුද්ධ ඥාන 18ක්. ඊටත් අමතරව තීසත්ත්‍ය ඥාන තියෙන සෝතාවදානේ පඤ්ඤාසුතමේ ඥාන සුත්තාන්තංගරේ පඤ්ඤාසීලමේ ඥාන ආදී වශයෙන් මේ වගේ රව කියන්නාසේ කිව්වට මේ ධර්යාව තියෙනවා නම් පටිසම්භිදා මග්ගපාළි පෙරලා බලය අවබෝධ කරගන්න බලන්න. ඒ බලනකොට Tamanට තේරෙයි මම මොනවද මේ දැනගෙන හිටියේ කියලා. එතකොට තේසත්ත්‍ය ඥාන පිළිබඳ උන්වහන්සේගේ දැනුම කියන්නේ තනිකරම ප්‍රඥා සාගරයක්. ඒ තේසත්ත්‍ය ඥාන තුළ තියෙන්නේ. ඒකේ සීමාවක් නැති ගොඩාක් ධර්ම කරුණු අන්තර්ගත වෙනවා. සීමිත ධර්මස්කන්ධයක් ඒ තුළ අන්තර්ගතයි. ඒ වගේම උන්වහන්සේගේ සත්‍ය ඥාන කියලා ඥාන 77ක් තිබෙනවා. ඒ ඥාන 77ට පටිච්ච සමුප්පාද ධර්මයන් පිළිබඳව පවත්නා වූ ඥාන තමයි අන්තර්ගත වන්නේ. එවැනි ඥානයක් ඇත්ත වශයෙන්ම ප්‍රායෝගිකව අත්දැකීමක් පදනම් කරගෙන දකින්න කෙනෙකුට තරමක් දුරට හෝ තේරුම් ගන්නට පුළුවන්. ඒ කියන්නේ පටිච්ච සමුප්පාද ධර්මයන් පිළිබඳ ප්‍රායෝගික අත්දැකීම Taman ලැබලා තියෙනවා. තරමක් දුරට ඒක දකින්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ මේ සත්‍ය ඥාන කොහොමද ක්‍රියාත්මක වන්නේ කියන කාරණාව. ඒ සත්‍ය ඥාන ගැන දකින්න විට බුදුරජාණන් වහන්සේගේ ඒ පටිච්ච සම්පන්න ධර්මයන් පිළිබඳ ඥානය තමා දකින්න. ඒකට සමාධි සංස්ථානයේ තුළයි ඒ ධර්මයන් දියුණුවන්නේ. ඒකට මේ විදිහට විවිධ ඥාන තියෙන බුදුරජාණන් වහන්සේගේ මේවා එක එකක් විස්තර කරනවා නම් කොහොම කාලයක් ගත කරන්න සිදුවේද කියන කරුණ මේකට තේරුම් ගන්නට පුළුවන්. මෙවැනි මහා ප්‍රඥා විශ්වබ්බන්දෝ සම්මා සම්බුද්ධ රත්නේ එම නිසාම අනුත්තරෝ නම් වනසේක කියලා උන්වහන්සේට අපි නමස්කාර කරමු. ඊළඟට විමුක්ති ස්කන්ධය මා කියන්නේ මේ සීල ස්කන්ධ, සමාධි ස්කන්ධ, ප්‍රඥා ස්කන්ධ, විමුක්ති ස්කන්ධ, විමුක්ති ඥාන දර්ශන ස්කන්ධ මේ මහා ගුණකන්ද පහ තුළින් සම්මා සම්බුද්ධ රත්නේ අනුත්තරයි, උත්තරීතරයි, ශ්‍රේෂ්ඨතරයි, විශිෂ්ටතරයි කියන කරුණයි. එතකොට උන්වහන්සේගේ විමුක්ති ස්කන්ධය කියන්නේ නිදහස් ස්වභාවය. රහතෝ සෑම කෙනෙකුට තියෙන විමුක්ති සිතක්. නිරායාසයෙන්ම කිසිම ධර්මයක එල්බවන්නේ නැතුව පවර්ණා වශයෙන් දැනීම මාත්‍රයක්. නිර්වාණයත් අතහැරී ගිය, තමන්ගේ පංචස්කන්ධ ධර්මයන් අතහැරී ගිය, ලෝකයේ සියලුම ධර්මයන් අතහැරී ගිය සම්මෝෂිතක්. ඊට මතු පිටින් ඕනෑ දෙයක් කරන්නට කියන්නට සිතන්නට පුළුවන්. නමුත් ඒ සිතට කිසිවක් ගැවෙන්නේ නැහැ, ගාවන්නවත් බැහැ. ඒ සිත ඇති කෙනෙක් තමයි විමුක්ති ඥාන විමුක්ති ස්කන්ධයෙන් සමන්නාගත කියලා සත්‍ය වශයෙන් කියන්නට පුළුවන් වන්නේ. එසේ නොවන කෙනෙකුට ඇත්ත වශයෙන්ම තමන්ගේ සිත විමුක්තයි කියලා කියන්නට බෑ. ඒක නිසා උන්වහන්සේගේ ඒ විමුක්ති ස්කන්ධයට අන්තර්ගත වන්නේ උපාදෝ කෙනෙකුගේ විමුක්ත සිත.
ඒ විමුක්ත සිතේ යථාර්ථය හරියට දකිනකොට එවැනි කෙනෙකුට පැහැදිලිව තේරෙනවා කලින් මා කියපු සීල ස්කන්ධය, සමාධි ස්කන්ධය, ප්‍රඥා ස්කන්ධය, මේ කියපු විමුක්ති ස්කන්ධය මේ සියල්ලම එකම විමුක්ති කියන විමුක්ති ඥාණයට විමුක්තියන් චිත්තං කියන එකට කැටි වෙලා තිබෙනවා. ඒක සංසිඳී ගිය තත්ත්වයක්, නිවී ගිය තත්ත්වයක්, ශාන්ත වී ගිය තත්ත්වයක්, සීතලී ගිය තත්ත්වයක්. ඒක අමුතුවෙන් දිනු කරන්නට අවශ්‍ය නැති දෙයක්. පටිච්චසමුප්පාදයේ සීලයක්, පටිච්චසමුප්පාදයේ සමාධියක්, පටිච්චසමුප්පාදයේ ප්‍රඥාවක්, පටිච්චසමුප්පාදයේ විමුක්තියක්. මේ විමුක්ති ස්කන්ධයේ සමන්නාගතෝ නිසා බුදුරජාණන් වහන්සේට කවර අරමුණක් දැක්කත් අවශ්‍ය නම් අවශ්‍ය ආකාරයට ඕනෑ දෙයක් කියන්නට පුළුවන්, සිතන්නට පුළුවන්. ඒක වෙනම දෙයක්. නමුත් විමුක්ති සිතට ඒවා ගෑවෙන්නේවත් නැහැ. උදාහරණයක් පමණක් අපි කිව්වොත් කායේන පොට්ටබ්බම් ප්‍රසිද්ධ අනුපයෝ අනපායෝ අනිශ්චිතෝ අපරිබද්ධෝ විප්‍රමුක්තෝ විසංයුක්තෝ විමර්යාදී කතේන චේතසා විහෙරති. ඒ ඉන්ද්‍රිය හයට මේ විදිහට ප්‍රකාශ කරනවා. කායයට අතිශයින් දරුණු දුක් වේදනා ලැබෙනවා කියලා අපි හිතමු. ජීවිත නැති වෙන දුකක් කියලා හිතමු. නැත්නම් විවසන්න බැරි දරුණුතර තීව්‍ර කටුක වේදනාවක් කියලා හිතමු. ඒ කවර වේදනාවක් ඇති වුණත් විමුක්ත සිත ගණන් ගන්නවත් නෑ ඒවා. ඒවා කරේ ගැටෙන්නෙත් නෑ අනුපයෝ. ඒ වගේම ඉතාම සුඛ වේදනාවක් ආවත් ඒවා කරේ ඇලෙන්නෙත් නෑ අනුපයෝ වනපායෝ. ඒ වගේම අනිශ්චිතෝ නිශ්චිත භාවයක් නෑ. ඒ විමුක්ත සිතේ වේදනාව පැත්තකෝ හිටිබේවි. විමුක්ත සිත පැත්තකෝ ඒකේ පාඩුවේ පල්තිවි. එතකොට අනුපයන පාය අනිශ්චිතෝ අපටිබද්ධෝ බැඳෙන්නේ නැහැ. ඒ වේදනාව හා විමුක්ත සිත විප්‍රමුක්තෝ සම්පූර්ණයෙන්ම මිදලා විසංයුක්තෝ සංයෝගවන්නේ විමර්යාදී කතේ චේතසා විහෙරති. ඒ වේදනාවට විවිධ සංඥාල් වගන අතිශයින් දුක්ඛ වේදනාව, තීව්‍ර වේදනාව, පටුකෝ වේදනාව, මට ඉවසන්න බැරි වේදනාව, දුක්ඛ වේදනාව, මෝහසක වේදනාව, අවෝසුකම් මේ ආදී මොනම එකක්වත් විමුක්ත සිතට ගෑවෙන්නේ නැහැ, ගාවන්නටත් බෑ. මෙවැනි කායත පොට්ටබ්බ දෙන්නාට පසු ප්‍රමාණයේ චක්කුණා රූපං දිස්සා සෝතේ සද්දා සුත්තා ගානේන ගාය දන්දන් ගහයිතා දිවසෙන් සසේන්ද්‍රයන්ට ඉන්ද්‍රයන්ට අරමුණු හමුනාට පසු හොඳක් ඒවා නරකක් ඒවා විමුක්ත සිතට ඒවා කිසිවක් ගෑවෙන්නේ. ඒක නිසාම උන්වහන්සේ විමුක්ති ස්කන්ධයෙන් සමන්නාගතයි. මේ දැකියාව තිබෙනවා නම් ලෞතර උදකාව පොත බලන්න. ඒකේ ඔය ගාථා 26 27 වෙනි කොටස් වල සමහර තියෙනවා ඔය විමුක්ත සිත ගැන පොඩ්ඩක් කියලා. සම්පූර්ණ විස්තරයක් නෙවෙයි. විමෝචන චිත්තං කියලා දේශනාවක් ඇදී ඒක පමණ දේශනාවක්. ඒකත් පුළුවන් නම් අහන්න. එතකොට ඒ විදිහට ස්කන්ධ ධර්ම හතරක් අපි කතා කළා. දැන් විමුක්ති ඥාන දර්ශන ස්කන්ධය. මේ විමුක්ති ඥාන දර්ශන ස්කන්ධය ඇතිවන්නේ මතු පිටිසිතට. අර ඇතුළත පවත්නා වූ අභ්‍යන්තරයේම ක්‍රියාත්මක වන සියුම් දැනීම හා කිසිම සම්බන්ධයක් නැහැ. ඒ විමුක්ති ඥාන දර්ශනයේ ලෞකික වශයෙන් ක්‍රියාත්මක වන සිතක ක්‍රියාත්මක වන ධර්මතාවයක්. ඒදී උන්වහන්සේට පැහැදිලි ලෙසම දෙනවා තමාගේ සිත විමුක්තියටපත් වෙලා. ඒ සිත විමුක්තියටපත් වෙලා තිබෙන නිසාම තමාගේ සිතේ කාන්ත වශයෙන්ම නිවිලා ශාන්තේලා ප්‍රණීත භාවයට සාන්ත භාවයට පත් වෙලා සංස්කාර විරහිත භාවයට පත් වෙලා අවිද්‍යා නිරෝධ සංඛාර නිරෝධෝ කියන තත්ත්වයට පත් වෙලා තිබෙන ආකාරය දකින්නට පුළුවන්. මේ විමුක්තිසිත පවතින ආකාරයෙන් උන්වහන්සේට දකින්නට පුළුවන්. ඒ අන්තිසක් නෙවෙයි ඒ ජීවිතය තුළදී පවස්නා වූ කර්ම ප්‍රතිසන්දේන කර්ම ශක්තිය ජීවිතේ රූපේ ආයස ඒ වගේම රූපස්කන්ධේ ප්‍රයත්න සහ නාමස්කන්ධේ ප්‍රයත්න මේ සියල්ල නිවුණාට පසු මේ සියල්ලම පහනක් නිවිනාසේ නිවි ගොස් සදහටම දුකේ කෙලවරට පත්වන ආකාරය දකින්නට පුළුවන් මේ විමුක්ති ඥාන දර්ශන ස්කන්ධය තුළින්. මෙවැනි ගුණස්කන්ධ පහකින් උන්වහන්සේ සමන්නාගතයි. එම නිසා උන්වහන්සේ අනුත්තර නම් වනසේක කියලා මේ අය නමස්කාර කරන අපි නමස්කාර කරමු. ඒ වගේම උන්වහන්සේ සියලුම බුදු ගුණ අතරිනුත් අනුත්තරයි. අරහං බුදු වෙන්නේ ගත්තත් උන්වහන්සේ හා සම කෙනෙක් මේ ලෝකේ නෑ. අනහං බුදේ දින අවිජ්ජාදී අරයන් නැසුබයින් අවිජ්ජා සංස්කාර නාම රූපාදී පටිච්චසමුප්පාද ධර්මයන් අංගයන් නැසුබයින් ඒවා වෙන කෙනෙකුට ඒ ආකාරයෙන් අවබෝධ කරගන්නට බෑ. ඒ වගේම සියලුම ක්ලේශයන් කෙන් දුරු බැවින් දරහත් කියනවා. උන්වහන්සේ සියලුම ක්ලේශයන් කාරයෙන් දුරු ආකාරයෙන් මේ වාසනා සහිත ශක්තිය සහිතයි
තරු ස්වාමීන් වහන්සේ පිළිසන් සිලේවේ. ඒක නිසා ඒ විමුක්තිය උන්වහන්සේ අරහං ගුණයෙන් බැලුවත් අනුතරයි සම්මා සම්බුද්ධ ගුණය බැලුවත් මා කඩිනුත් කියවා දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය ස්වයං බෝධඥාණයෙන් අවබෝධ කරන නිසා සම්මා සම්බුද්ධයි. එතකොට මේ දුක්ඛ සත්‍යයෙන් අනුතරයි, සමුදය සත්‍යයෙන් අනුතරයි, නිරෝධ සත්‍යයෙන්, මාර්ග සත්‍යයෙන් අනුතරයි විද්‍යා චරණ සම්පන්න ගුණයෙන් උන්වහන්සේ තරම් උත්තරීතරු ශ්‍රේෂ්ඨතරු අනුත්තරෝ කෙනෙක් වෙන විදිහේ නැහැ. ඒ ගුණය ගැන සිහිපත් කරනකොට ඇත්ත වශයෙන්ම අපගේ సంతාන තුළ, මේ ලෝක සත්‍යයේ సంతාන තුළ කොහොමද මේ චරණ ධර්ම කොයිතරම් අඩුමට්ටමකින්ද ක්‍රියාත්මක වන්නේ කියලා දකින්නට පුළුවන්. ඊට අමතරව උන්වහන්සේගේ ලෝකවිදූ ගුණය බැලුවත්, සුගත ගුණය බැලුවත්, ඒ වගේම මේ අනුත්තර පුරුෂ ධම්මසාරදී ගුණය කියුවත්, ඒ පසුව කියන සත්තා දේව මනුස්සාන් ගුණය, මනුස්සානං ගුණය, බුද්ධෝ ගුණය, දකවා ගුණය ආදී කවර ගුණයක් ගත්තත් මේ සෑම ගුණයක් තුළින්ම උන්වහන්සේ අනුත්තරයි. ඒ වගේම උන්වහන්සේගේ ධම්ම ඥාන ස්කන්ධය අනුව බලනකොට මාර්ග සත්‍යය තුළ සත්‍ය බෝධිපාශික ධර්මයන් අනුව බැලුවත් ඒ උන්වහන්සේ අනුත්තරයි. එක් අවස්ථාවකදී සරියුත් ස්වාමීන් වහන්සේ අමතර ප්‍රකාශ කොට වදාලා මහා සීනාද සූත්‍රයේ මා හිතන්නේ මේක තියෙන්නේ මජ්ක්‍ධිම නිකායේ. මගේ වයස දැන් අවුරුදු 80ක් හරිපුත් එසේවත් යම් කිසි තරුණ භික්ෂුන් වහන්සේලා 4 දෙනෙක් 4 පැත්තෙන් ඉඳගෙන ප්‍රශ්න අහනවා සතර සතිපට්ඨාන ධර්මයන් පිළිබඳව. මේ අය වියත්තයි ධර්මදරයි කටිකයි. ඒ වගේම ඕනෑම කරුණක් එකවරක් කියුවාට පස්සේ නැවත අමතක නොවන ආකාරයෙන් මතක තබා ගන්නට පුළුවන්. මේ ආකාරයෙන් අපි සිතා ගන්නට ඕන. එහෙම 4 දෙනෙක් 4 පැත්තෙන් එකම ප්‍රශ්නේ අහන්න නැතුව අවුරුදු 100ක් පුරා සතර සතිපට්ඨාන ධර්මයන් ගැන මගෙන් ප්‍රශ්න අහනවා. මම ඒ සියල්ලටම මේ වයසේ ඉඳලා උත්තර දෙනවා රතන භික්ෂුන් වහන්සේලාට. තවත් තියෙනවා මගේ සතර සතිපට්ඨානයන් පිළිබඳ දැනුම් සම්භාරය කියලා ප්‍රකාශ කරලා හිතලා බලන්න උන්වහන්සේ කොහොමද මේ ධර්මයන් අවබෝධ කරගෙන තිබෙන්නේ කියලා. සතිපට්ඨාන සම්පත්තිය දහන ඉන්ද්‍රිය ධර්ම, ඒ වගේම බොජ්ජංග ධර්ම, අපි ඔය බොජ්ජංග පේතේම කියන විදිහ බුදුරජාණන් වහන්සේගේ සත්සම්බුද්ධංගෝ කෝවන්තේ භගවතා සමදක්ඛතෝ භාවිතෝ බෞද්ධිකතෝ විඤ්ඤාය සම්බෝධය නිබ්බානාය සම්මතති කියලා කියනකොට හදවත තුලින් දකිනවා මම නම් බුදුරජාණන් වහන්සේගේ සතිය කුලීතානම් දුරට වැඩිලාද කියලා. මුළු ජීවිත කාලේ පුරාම සතියෙන් තුරව කිසි කරපු කිසිවක් නොකරපු කිසිවක් නැහැ. කරපු කිසිවක් නැහැ. ඒ කියන්නේ සතියෙන් තොර වෙලා කරපු කිසිවක් නැහැ. උන්වහන්සේ කරපු සියලුම කාය කම්ම ඥාන පුබ්බංගම ඥානාන් පරිවර්තන සබ්බම් වචී කම්ම ඥාන පුබ්බංගම ඥානාන් පරිවර්තන සබ්බම් මනෝ කම්ම ඥාන පුබ්බංගම ඥානාන් පරිවර්තන සියලුම කායික ක්‍රියා, වාචික ක්‍රියා, මානසික ක්‍රියා සතියෙන් යුතුව ඥානයේ පූර්ණාංගම කලේ. උන්වහන්සේගේ සත්බොජ්ජංග ධර්මයන් ගතා කරන ධම්මවිචේ සම්බොජ්ජංගේ ගැන හිතන විට ඇත්ත වශයෙන්ම මුළු විශ්වයේම අජීවී සජීවී සංස්කාර ධර්මයන් තාතිබෙනානේ සංස්කාර ධර්මයන්ගේ යථා තත්ත්වයේ විනිවිද දැකිය හැකි. ඒ ආකාරයෙන් අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් පමණක් නෙවෙයි දැකිය යුතු යම්තා ආකාර තියෙනවා. සියල්ලම දකින්නට පුළුවන් මේ විදිහට උන්වහන්සේගේ සත්‍විස් බෝධිපාශික ධර්මයන් අතුරෙනුත් ඒ වගේම යම්තා ධර්ම කරුණු තියෙනවාගේ ධර්ම කරුණු දෙකීම් අතුරෙනුත් උන්වහන්සේ හා සම කරන්නට පුළුවන් වන්නේ වෙනස් සම්මා සම්බුදු කෙනෙකුට පමණයි. ඒ අසම සම සම්මා සම්බුද්ධ රත්නයේ මිනිස්සාම අනුත්තරෝ නම් වනසේක කියලා උන්වහන්සේට අපි නමස්කාර කරනවා. දැන් පුරුෂ ධම්මසාරති ගුණය පුරුෂයන් දම්නය කිරීම. මේදී පුරුෂයන් කියන එකට අන්තර්ගත වන්නේ මනුෂ්‍යයන්, අමනුෂ්‍යයන්, තිරිසන් සතුන්, දෙවියන්, බ්‍රහ්මයන් ආදී සියලුම සත්ත්ව කොටසයන්. උන්වහන්සේ ධර්මයන් දමනය කර ආකාරය කියන විට සමහර විට ආලෝකයක් දමනේ නැත්නම් සාධාරණ කවුරු හරි මේ නාලාගියත් දමනේ වගේ එකක් කියලා මේක තමයි සත්‍වාදේ මනුෂ්‍යානම් අනුත්තරෝ පුරුෂ ධම්මසාරතේ කියලා අපි හිතනවා නම් යම් කිසි කෙනෙක් ඒක වරදක්. උන්වහන්සේ යම් කිසි සත්‍යයක් දමනය කළා නම් ඒ දමනය කළේ සද්ධාහතම කවදාවත් අදාන්ත නොවන ආකාරයෙන්. උන්වහන්සේ මේ ලෝකේ සත්‍යයන් මේ සෞරග්‍රහ මණ්ඩලයේ සත්‍යයන් විතරක් නෙවෙයි දමනය කළේ. දහසක් වල දිව්‍ය රූප ධර්මයන් දමනය කළා. පොත්වල දක්වා තිබෙන කරුණක් මා කියන්නම්. උන්වහන්සේ නිර්වාණයටපත් කළ සුවිශේෂ සංඛ්‍යා සත්‍යයක් දක්වා දෙනවා. 24 ලියලා අගට බිංදු 140ක් ලියපුවාම ඒක තමයි 24 අසංඛ්‍යය කියන්නේ. කී දෙනෙක් දමනය කළාද කියලා කල්පනා කරන්න. මෙවැනි දමනය කිරීමක් කාටද කරන්නට පුළුවන් වන්නේ? සම්මා සම්බුද්ධ රත්නයකට හැර වෙන කවරෙක් නම් මේ විදියක් කරන්නට සමත් වෙනවද?
24 සංක්‍රීය සත්‍යෝ නිවනට පත් සසර දුකින් මුදවන්නට එවැනි දමනය කිරීමක් දමනය කළාට පස්සේ සෝවාන්වත් කෙලොත් එහෙම යම් කිසි කෙනෙක් ඔහුගේ සිත තුළ කවදාවත් නැවත සක්කාය දිට්ඨිය ඇති නොවන ආකාරයෙන්ම දමනය කරනවා විචිකිච්ඡාව ඇති නොවන ආකාරයෙන්ම දමනය කරනවා සීලබ්බත පරාමාස ධර්මයන් කවදාවත් සංතානය තුළ නැවත පිරිනම් පාන මොහොත දක්වාම ඇති නොවන ආකාරයෙන්ම දමනය කරනවා උන්වහන්සේගේ යම් කිසි කෙනෙක් අනාගාමී කළා නම් ජීවිතේ පුරාම පිරිනම් පාන මොහොත දක්වාම කවදාවත් රාගය ඇති නොවන ආකාරයෙන් දේශය ඇති නොවන ආකාරයෙන්ම දමනය කරනවා යම් කිසි කෙනෙක් රහත් කළා නම් එහෙම කවදාවත් නැවත නූපදින ආකාරයෙන්ම සංසාර දුක කෙලවර කරන ආකාරයෙන්ම දමනය කරනවා උන්වහන්සේ සමහර ලෞකික වශයෙන් දමනය කරන අවස්ථා තියෙනවා තමන්ගේ సంతాන තුළ ඒ සත්‍යංගේ సంతాන තුළ පවත්නා ක්ලේශ ධර්මයන් තාවකාලික වශයෙන් ජටපත් කරවලා ඒ ක්ලේශ ධර්මයන් සම්පූර්ණ සමූල ඝාතනය කරලා සම්පූර්ණ මුලින් උපදව දාලා නෙවෙයි නමුත් තාවකාලික වශයෙන් ජටපත් කරන අවස්ථා තියෙනවා සංසිඳවන අවස්ථා තිබෙනවා නැත්නම් ඒ ක්ලේශ ධර්මයන් නැවත නූපදින ආකාරයෙන් සංසිඳවන අවස්ථා තියෙනවා මේ ආකාරයෙන් සත්‍යයන් දමනය කිරීම පිළිබඳව අපි කල්පනා කළොත් කුලීතන් සත්‍ය කොටස ලෝකයේ සිටිනවාද උන්වහන්සේ විසින් දමනය කරන අද සිටිනවා උන්වහන්සේගේ භාග්‍යානුගමනය කරමින් දමනය වෙන සත්‍යයන් ඒ දමනය වුණු සත්‍යෝ දමනය වුණාමයි වෙනත් සත්‍යයක් දමනය කරාට පස්සේ දාන්ත වෙන්නත් පුළුවන් නමුත් මේ දමනයේදී කවදාවත් දාන්ත භාවයක් ඇතිවන්නේ අනාගතයේදී මේ බුද්ධ ශාසනය පවතින තාක්කල්ම එලෙසින්ම සතර සත්පට්ඨාන ධර්මයන් ආදී ධර්මයන් පූර්ණේ කරන තාක්කල්ම මේ ලෝකේ බුද්ධ ශාසනය කවදාවත් රහතන් වහන්සේලාගෙන් හිස්සෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ විසින් මහා පරිනිබ්බාන සූත්‍රයේදී පවවදාලා ඒක නිසා ඊ දමනය කිරීම අනාගතයේදී සිදුවන්නට පුළුවන්. තව එක කරුණක් පමණක් කියන්නම් පැයක පමණ කාලයක් ගත වූ නිසා උන්වහන්සේ සලායතන විභංග කියලා සූත්‍රයක් දෙනවා මජ්ක්‍ධිම නිකායේ මේ සූත්‍රයේ දක්වන වෙනත් අය දමනය කරනකොට අපි හිතන සත්‍ය ඇතෙක් දමනය කරනවා නම් එක පැත්තකට පමණයි දමනය කරන්නේ නැත්නම් අස්සෙක් දමනය කරනවා නම් එක පැත්තකට පමණයි ධාවනය කරන්නේ දමනය කරනවා නේ ධාවනය කරනවා එක පැත්තකට දුවනවා ගහලා හරි කොයි ආකාරයෙන් හරි කරලා ඕ දමනය කරනවා මම එහෙම නෙවෙයි සත්‍යය දමනය කරන්නේ අට දිශාවකට එකම ඉරියව්වේ ඉඳගෙන සිටිද්දී ධාවනය කරනවා කෙසේද මම එසේ අට දිශාවකට සත්‍යය ධාවනය කරමින් සත්‍යය දමනය කරන්නේ රූපී රූපානිපස්සති අජ්ජත්තං අරූප සංඤී බහිද්ධ රූපානිපස්සති සුභන්තෝ අදිමුත්තෝ හෝති ආදී වශයෙන් විමෝක්ෂ ධර්මයන් උපදවන ආකාරයෙන් මං සත්‍යය දමනය කරනවා ඊක නිසා මහණෙනි මට අනුත්තර පුරුෂ ධම්ම සාර්ථී කියලා ප්‍රකාශ කොට කරනවා කියලා වදාලා මෙයාට පුළුවන් නම් මජ්ක්‍ධිම නිකායේ තියෙන සලායතන විභංග සූත්‍රය කියවා බලන්න ඒකේ අවසාන හරිය තමයි මේ මා කියපු කාරණාව තිබෙන්නේ එතකොට මේ අට විමුක්ත ගැන අපි කතා කරන්නේ කතා කරලාට මේකට අවබෝධ කරගන්නට බැහැ මොකද ඒවට සියල්ලටම කෂණ අරමුණු තිබෙන්නට ඕන අට විමුක්තෙන් රූපී රූපානිපස්සති කියන එකෙන් අදහස් කරන්නේ මේවා කිසිම පොතක විස්තර කරලා නැහැ මේ දක්වා සමහර ඉංග්‍රීසි පොත්වල දෙනවා මම අපිට මේ කාරණා තීරෙන්නේ නැහැ කියලා වෙන තියා පාරිස් සොසයිටි කියලා දෙන එංගලන්තේ ඒකේ ගහ පොත්වල එහෙමයි තිබෙන්නේ වැරදි අර්ථ නිරූපණ දක්වලා දෙනවා බොහෝ පොත්වල මේ පොත් විවේචනය කිරීමක් නෙවෙයි මේ ප්‍රායෝගික පැත්තක් දක්නට කරපු දේවල් රූපී රූපානිපස්සති කියන්නේ තමන්ගේ ශරීරයේ රූප කොටස් අරගෙන පඨවි කෂ්ණේ උපදනවා ආපෝ කෂ්ණේ උපදනවා තීජෝ කෂ්ණේ වායෝ කෂ්ණේ උපදවාගෙන ඒවා තුලින් ධ්‍යාන ශෛලම උපදවනවා නීල පීත ලෝහිත ඕදාත කියන කෂ්ණේ උපදවා ගන්නවා තමන්ගේ ශරීරයේ රූප කොටස් දෙස බලලා ඒව කරන්නට පුළුවන් ආකාශ කෂ්ණේ උපදවා ගන්නට පුළුවන් එතකොට ඒක පිළිතුරගෙන බාහිර රූප අරමුණු අර ගන්නවා ඒ රූප අරමුණු ඊටාම පරිත්ත වශයෙන් කිමුම් වශයෙන් තියෙන එකක් වෙන්න පුළුවන් නැත්නම් මාන්දාරම්මණයක් වෙන්න පුළුවන් අපි ඉදිකරු තුඩක වැනි තැනක තියෙන නිල් පාටක් වන්නට පුළුවන් නැත්නම් මුළු අභ්‍යවකාශයේම අහසෙම අහස වලාකුළුෙන් බර වෙන්නේ නැතුව නිල් පාටින් බැබලෙනවා නම් ඒ නිලා අනන්ත වූ අහස ඒ නිලාම කරගෙන රූප ධ්‍යාන වලට සම්බන්ධින්න පුළුවන් අතුලත රූපේ අරමුණු කරමින් ධ්‍යාන වලට සම්බන්ධිනවා මේ ඔක්කොම කෂණ ආරම්මන තුළින් ලැබෙන ධ්‍යාන ඒ වගේම බාහිර රූප අරගෙන ඒ වගේම කෂණ ආරම්මන තුළින් ධ්‍යාන වලට සම්බන්ධිනවා අජ්ජත්තං රූප සංඤී බහිද්ධ රූපානි පස්සති තමන්ගේ సంతානයේ තුල රූපාචර ධ්‍යාන උපදවන රූප සංඥාවෙන් සිටින තමන්ගේ රූපේ තමන්ගේ సంతානයේ තුලට විද්‍යමාන පේන්නේ කොහෙත්ම පේන්නේ එතකොට
බාහිර වශයෙන් තමන්ගේ ඇඟ පේන්නේ තමන්ට කොහෙද හිතද? නමුත් බාහිර රූපය පරිත්ත වශයෙන් මහන්තරම්මනිත වශයෙන් තියෙන රූප අරමුණු කරමින් ධ්‍යාන වලට සමවදිනවා. ඒ වගේම සුබන්තේව විමුක්ඛෝ හෝති. අපි මේ පිළිකුල් කියලා කියන්නේ බොහෝ අවස්ථාවලදී වඩන්නට කියලා. නම් සුබයි කියලා හිතලා විමුක්ඛයට පත්වන ආකාරය තියෙනවා. මම මේ වගේ කලින් දේශනෙක ඉදිරිපත් කළා ඇති මම හිතන්නේ. ඔව් ඉදිරිපත් කරලා තිබෙනවා. එතකොට ඒ සුබ වශයෙන් දැකමින් අර මෙච්චදී නිවන් දැකීම කියන පොතේ මේ මෛත්‍රියෙන් සුබ විමුක්ඛයට පත්වන ආකාරය ගැන කෙටියෙන් එක ආකාරයක් අපි කියලා ඇති. ඒක කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කරලා බලන්න. එතකොට ඒ ආකාරයෙන් මේ තුනක් ඊට අමතරව තියෙන අරූපාවචර ධ්‍යාන හතරයි නිරෝධ සමාපත්තියයි. මේවාට අමතරව උන්වහන්සේ දුක්ඛ සත්‍ය අවබෝධ කරලා සත්‍යව දමනය කරන සම්දේ සත්‍ය නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය අවබෝධ කරගෙන සත්‍යව දමනය කරන සෝවාන් මාර්ගඵල සකදාගාමී පාරමිතා අනාගාමී මාර්ගඵල අරහත් මාර්ගඵල කියන අට දිශාවම අවබෝධ කරගැනීම සත්‍යෝ දමනය කරන එමේසා උන්වහන්සේ අනිෂ්ඨරෝ පුරුෂ ධම්ම සාරති වෙනවා. එවැනි පුරුෂයන් දමනය කිරීමෙන් සමත් මේ වෙන කිසියෙක් මේ විශේෂ සම්මා සම්බුදු කෙනෙක් නිසා එමේසාමයි අනුත්තරෝ පුරුෂ ධම්ම සාරති කියන්නේ. එවැනි අනුත්තර පුරුෂ ධම්ම සාරති බුද්ධ ගුණයෙන් සමන්නාගතු ඒ මහා සම්මා සම්බුද්ධ රත්නයට අපි නමස්කාර කරමු. එතකොට මේ බුදුගුණ සිහිපත් කිරීමේදී මේ ආගේ సంతානය තුළ ඇතුණු ශ්‍රද්ධාව ආදී ප්‍රඥාව ආදී ධර්මයන් තුළින් ඇතුණු කුසල ස්කන්ධයේ මෙතෙකයි කියා සීමා කරන්න බෑ. සීමිත වූ ප්‍රමාණෝ පුණ්‍ය ස්කන්ධයක් බුදුරජාණන් වහන්සේ විසින්ම ප්‍රකාශ කර වදාළා තියෙන මාතරේ අල්ප මාත්‍රයක් හෝ ශ්‍රද්ධා මාත්‍රයක් ඇති කරගත්තා නම් ඒක මහත්ඵල මහානිසංස ස්වභාවය ලැබෙනවා කියලා. එහෙමනම් මේ ධම්මේ ශ්‍රවණය කිරීම නිසා මේ කුසලයන්නම් කුසල ස්කන්ධය පුණ්‍ය ස්කන්ධය ජනිත වූවාද කියලා සිතලා සතුටු වන්නට පුළුවන්. නැවත නිවෙස්වෝද්‍යාට පසු හරි සිත සතුටු වන්න. නැවත මේ දේශනය අහනවා නම් ඉතාම හොඳයි. අපි කරපු දේශනා එකවරක් අහලා කවදාවත්ම සෑහීමකට පත්වන්නට එපා. ඒක කිසිසේත්ම ප්‍රමාණවත් වන්නේ මේවා මේ ගුවන් විදුලියේ නැත්නම් ටෙලිවිෂන් නාලිකාවල කරන දේශනා වගේ නෙමෙයි. මේවා 10 12 සැරේ 15 සැරේ 20 සැරේ ඇසිය යුතු දේශනා. එසේ අසන්නට නම් මේවා නැවත අසන්නට ඒ සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය කරගන්නට ඕන. ඉතින් මේ නිසා දේශනා නැවත අසන්න විට තමන් නැවත මේ දේශනා ගැඹුරින් ගෞරවයෙන් අවබෝධ කරගන්නට පුළුවන් වේවි. ඒ ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ ක්‍රේ ශ්‍රද්ධාව ගැනීම තුළින් ඇති වූ ඒ සද්ධා ඉන්ද්‍රියම පාදක වේලා අනිත් ඉන්ද්‍රිය ධර්මයන් අභිවර්ධනය වෙලා වීර්ය සතිය සමාධි ප්‍රඥාදී මේ ඇටත් මේ සසෝදකෙමදී නිවන ලැබීමට වාසනාව ශක්තිය උදා වේවායි කියලා ප්‍රාර්ථනා තබා ගන්න. ඒ ප්‍රාර්ථනාව තබාගෙන මේ දක්වා කරන මේ මහා පුණ්‍ය ස්කන්ධයේ සියලුම දියන්ත අනුමෝදන් කරන ආකාශත්හා කියන පාඨයේ කවුරු කියන්නේ ආකාශත්හා බුම්මත්තා දිවනාගාමයිතිකා පුඤ්ඤං ධම්මෝදිතා ආකාශත්හා බුම්මත්තා දිවනාගාමයිතිකා පුඤ්ඤං ධම්මෝදිතා ආකාශත්හා බුම්මත්තා දිවනාගාමයිතිකා පුඤ්ඤං ධම්මෝදිතා කන්දමං සදා. හොඳයි. එතකොට මේකලා උකේලොම කොහොසත් මේට නිවන සංසින වාසනාව සත්‍ය දේවා කියලා කියන්නේ මේ දේශනාව අපන්නේ කරනවා. දැන් මේ ප්‍රාර්ථනා කරන්නේ මිනා පුණ්‍ය කම්මේ මාමේ ගාලි සමාධිමෝ සතං සමාධිමෝ හෝතු යාවනිපාන සත්‍ය ධම්මේ පුඤ්ඤං වාසවත්‍යාවං හෝතු සබ්බ දුක්ඛා පමිච්ඡතු. හොඳයි. අභිවාදන සීලස්ස නිච්ඡං උද්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සකම් බලං ආරෝග්‍ය සම්පatti සබ්බ සම්පatti නිවිත අතෝ නිබ්මාන සම්පatti මිනාති සමිජ්ජතු සුවපත් වේවා නිවසේවා.